ඔයා මේ එකතු වෙලා ඉන්නේ තැප්‍ර සයින්ස් YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට අරගෙන ආවේ 10 ශ්‍රේණියේ දෙවෙනි වාරයට අයත් short note එක. ඔයා තාම 10 ශ්‍රේණියේ පළවෙනි වාරයට අදාළ short note එක නැරඹුවේ නැත්නම් පහළ description එකේ තියෙන link එක click කරලා ඒකත් බලන්න. 10 ශ්‍රේණියේ දෙවෙනි වාරයට පාඩම් 8ක් තියෙනවා. ජීව විද්‍යා එකක 3යි, රසායන විද්‍යා එකක 2යි, භෞතික විද්‍යා එකක 3යි. මෙන්න මේ විදිහට තමයි 10 ශ්‍රේණියේ ඒකක බෙදිලා යන්නේ. वीडियो अवसान रेन्दे मुखद दिवन वारे अदाल इथा वेदगत करण राशिया अभी मे वीडियो वे साकच्चा करण हुंदाय दिवन वारे पटंगन्ने रसायन विद्या एक केकी एतमाय मूल द्रव्य हा संयोग प्रमाणने हुंदाय पुते अपिट मे पदार्थवल इस्कंदयान ग्राम वलिन किलोग्राम वलिन मणिन्न पुलुवन හැබැයි පරමාණුක ස්කන්ධය අපිට එහෙම ග්‍රෑම් වලින් කිලෝග්‍රෑම් වලින් මනින්න පුළුවන්ද? ඒක එහෙම මනින්න බෑ. මොකද පරමාණුවක් කියලා කියන්නේ ඉතා කුඩා අංශුවක්. මේ අංශුවේ ස්කන්ධය මනින්න අපි සාමාන්‍ය ජීවිතයේ අපි භාවිතා කරන ස්කන්ධය මනීමේ ඒකක පාවිච්චි කරන්නේ නැහැ. ඒ සඳහා අපි යොදාගන්නේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ කියන ඒකකය. මේ එකකේ තමයි C12 සමස්ථානික පරමාණුක ස්කන්ධයෙන් 12න් එකක් වගේ කී වාරයක්ද යන්න. පුතේ මේ ඒකකේ සාපේක්ෂ ඒකකයක්. ඒ කියන්නේ මොකද්ද? කාබන් 12 සමස්ථානික පරමාණුවක් අරගෙන ඒකෙන් 12න් එකක් වෙන් කරගෙන ඒක පැත්තකින් තියලා ආන්න ඒ කොටස වගේ කී ගුණයක්ද කියන එක තමයි සාපේක්ෂ පරමාණුක ස්කන්ධ ඒකකය කියලා අපි හඳුන්වන්නේ. මේක අපි AMU කියලා හඳුන්වනවා. ඒ කියන්නේ ඇටොමික් මාස් යුනිට් කියන එක. පුතේ මේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය මූලද්‍රව්‍යයෙන් මූලද්‍රව්‍යයට වෙනස් වෙනවා. ඒක අපි මතක තියාගන්න ඕනේ නැහැ. ඒක අපිට විභාගයට දෙනවා. දැන් මේ ඉහලින් දැක්වෙන්නේ මේ මූලද්‍රව්‍ය කීපයක සාපේක්ෂ පරමාණුක ස්කන්ධයන්. මේවා අපිට විභාගයට දෙනවා. ඔයා මේවා මතක තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳයි. අණුවක් කියන්නේ මොකද්ද පුතේ? අණුවක් කියලා කියන්නේ මූලද්‍රව්‍ය පරමාණු දෙකකට වඩා වැඩි ගණනක් එකට එකතු වෙලා හැදෙන දෙයකට. එතකොට අන්නේ අණුවක ස්කන්ධයේ මනින්නත් අපි යොදාගන්නේ මෙන්න මේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ ඒකකය. ඒ කියන්නේ C12 සමස්ථානිකයේ පරමාණුක ස්කන්ධයෙන් 12න් එකට සාපේක්ෂව අණුවේ ස්කන්ධය කොතෙක්ද කියලා අපි බලනවා. දැන් ඔහොම කිව්වම තේරෙන්නේ නැහනේ. බලන්න මේ උදාහරණය පුතේ. දැන් අපි ගමුකෝ කාබන් ඩයොක්සයිඩ් කියන අණුව. දැන් කාබන් ඩයොක්සයිඩ් වල කාබන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ඔයාට දෙනවා 12යි. ඔක්සිජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. පුතේ මෙතන ඔක්සිජන් පරමාණු දෙකක් තියෙනවානේ. එහෙනම් 16 ඒවා දෙකක්. 16 ඒවා දෙකක් 32යි. කාබන් වල 12යි 32යි 12යි 44යි. එහෙනම් කාබන් ඩයොක්සයිඩ් වල සාපේක්ෂ අණුක ස්කන්ධය වෙන්නේ 44. ඊළඟට පුතේ යම් මූලද්‍රව්‍යයක සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් ගණනක් හෝ යම් අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් ගණනක් ගත්තම එතන තියෙන්නේ මවුල 1යි. ඇල්මිනියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 27යි. එතකොට ඊට සමාන ග්‍රෑම් ගණනක් ගත්තම ග්‍රෑම් 27යි. එතන පරමාණු මවුල, ඒ කියන්නේ ඇල්මිනියම් පරමාණු මවුල එකක් තියෙනවා. දැන් අපි අණුවක් ගමු. ඔක්සිජන් අණුවක් ගැන ඔයා හිතන්නකෝ. ඔක්සිජන් වල සාපේක්ෂ අණුක ස්කන්ධය, ඒ කියන්නේ 16 වා දෙකක් වෙන්න එපයි පුතේ. 16 වා දෙකක් 32යි. එතකොට මෙන්න මේ සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් ගණනක් ගත්තම ග්‍රෑම් 32යිනේ. මේ ග්‍රෑම් 32 තුල ඔක්සිජන් අණු මවුල නම් එකක් තියෙනවා. ඊළඟට ඉතා වැදගත් කාරණයකට අපි යනවා පුතේ. කිසියම් පරමාණු හෝ අණු මවුලයක අන්තර්ගත පරමාණු ප්‍රමාණය හෝ අණු ප්‍රමාණය නියතයක් වෙනවා. ඒ නියතය අපි හඳුන්වන්නේ අවගාඩ්‍රෝ නියතය කියලා. ඔයා මේක විභාගයට කටපාඩමේ තියා ගන්න ඕන. මොකක්ද අවගාඩ්‍රෝ නියතය? 6.022 වැඩි කිරීම 10^23. ඔන්න බලන්න දැන් අපි ඉස්සෙල්ලා කතා කරා පරමාණු මවුලයක් සම්බන්ධව. මේ පරමාණු මවුලයක් තුල තියෙනවා පුතේ පරමාණු නම්
හයයි දශම බිංදුවයි දෙකයි දෙක වැඩි කිරීම 10යි 23ක්. දැන් උදාහරණයක් ආයෙත් අපි සල්ප ගමුකෝ. එතකොට සල්ප ග්‍රෑම් 32ක්. ඒ කියන්නේ සල්ප පරමාණු මවුලයක සල්ප පරමාණු තියෙනවා 6.02 වැඩි කිරීම 10යි 23ක්. අපි ආය ඔක්සිජන් අණුව ගමු. ඔක්සිජන් ගත්තොත් එහෙම ඔක්සිජන් අණු මවුලයක ඒ කියන්නේ ඔක්සිජන් ග්‍රෑම් 32ක තියෙනවා ඔක්සිජන් අණු නම් 6.022 වැඩි කිරීම 10යි 23ක්. ඊළඟට මූලද්‍රව්‍යයක හෝ සංයෝගයක මවුලයක ස්කන්ධය මූලද්‍රව්‍යයක් වේවා සංයෝගයක් වේවා මවුලයක ස්කන්ධය අපි මනින්නේ පුතේ මවුලයට කිලෝග්‍රෑම් වලින් මේක සම්මත ඒකකය මවුලයට කිලෝග්‍රෑම් වලින් මනිනවා අපි සාමාන්‍යයෙන් මේ සඳහා උපේකකයක් වශයෙන් මවුලයට ග්‍රෑමුත් යොදා ගන්නවා හැබැයි සම්මත ඒකකය මතක තියාගන්න මවුලයට කිලෝග්‍රෑම් දැන් උදාහරණයක් ගමු. ඔන්න අපි ගන්නකො ඇල්මිනියම්. ඇල්මිනියම් වල සාපේක්ෂ පරමාණු ස්කන්ධය ඔයාට දෙනවා 27යි. එහෙනම් ඊට සමාන ග්‍රෑම් ගාණක් අපි ගමු. ඒ කියන්නේ ග්‍රෑම් 27ක්. ඒ ග්‍රෑම් 27ක් කියලා කියන්නේ මවුලයක ස්කන්ධය. එහෙනම් මවුලික ස්කන්ධය ඇල්මිනියම් වල මවුලයට ග්‍රෑම් 27යි. අපි අණුවක් සලකමු. ජල අණුව ගැන හිතන්නකො. ජල අණුවේ සාපේක්ෂ අණුක ස්කන්ධය 18යි. එතකොට ඊට සමාන ග්‍රෑම් ගාණක් ගමු ග්‍රෑම් 18යි. එහෙනම් ජලයේ මෞලික ස්කන්ධය මවුලයට ග්‍රෑම් 18යි. දෙවෙනි වාරයේ දෙවෙනි පාඩම ජීවීන්ගේ ලාක්ෂණික. මේ පාඩම ජීව විද්‍යා ඒකකයක්. පොතේ අපි මේ ජීවීන් අජීවීන්ගෙන් වෙන් කරලා හඳුනා ගන්න ජීවීන්ට පොදු වෙච්ච ලක්ෂණ ගැන සාකච්ඡා කරනවා මේ පාඩමේදී අන්නේ ලක්ෂණ වැඩි විස්තර වශයෙන් අපි සාකච්ඡා කරනවා මොනවාද මේ ජීවීන්ට පොදු ලක්ෂණ ජීවීන්ට පොදු ලක්ෂණ 8ක් තියෙනවා මොනවාද ඒ 8 සෛලීය සංවිධානය පෝෂණය සොසනය උද්දීප්තතාව හා සමායෝජනය බහිස්රාවය චලනය ප්‍රජනනය ඒ වගේම වර්ධනය හා විකසනය මේවා තමයි ජීවීන්ට පොදු වෙච්ච ලක්ෂණ. ඔයා මෙන්න මේ හතර දෙනා ගැන දැනගන්න ඕන. කවුද මේ හතර දෙනා? මේ හතර දෙනා පුතේ ඒකසෛලික ජීවි. තනිසෛලික ජීවීන් තමයි මේ ඉන්නේ. එතකොට මේ හතර දෙනා අපි ගත්තොත් එහෙම ඇමීබා, එව්ග්ලිනා, පැරමීසියම්, ක්ලැමිඩොමනාස්. මේගොල්ලන්ගේ හැඩපවා ඔයා දැනගන්න ඕන. ඊළඟ කාරණේ තමයි මේ හතර දෙනා සංචරණය සඳහා යොදාගන්නේ මොන වගේ දේවල්ද කියන එකත් ඔයා දැනගන්න ඕන. අපි බලමු එකින් එක. ඇමීබා පුතේ යොදාගන්නේ ව්‍යාජ පාද. එව්ග්ලිනා යොදාගන්නේ කෂිකා. පැරමීසියම් යොදාගන්නේ පක්ෂ්ම. ඒ වගේම ක්ලැමිඩොමනාස් යොදාගන්නේ කෂිකා. ඒකට මේගොල්ලන්ගේ හැඩ පිළිබඳවත් ඔයා අවබෝධයක් තියාගන්න සාමාන්‍යයෙන් ඔයගොල්ලන් මේ හතර දෙනා දැක්ක ගමන් අඳුනගන්නත් පුළුවන්. විශේෂයෙන් පැරමීසියම්ගේ හැඩය සපත්තුවක් වගේ ඇමීබට් නම් එහෙම නිශ්චිත හැඩයක් නැහැ. එයාගේ හැඩේ වරින් වර වෙනස් කර ගන්නවා. ඉතින් අර දෙන්නත් ඒ කියන්නේ එව්ග්ලිනා සහ ක්ලැමිඩොමනාස්ගේ හැඩයත් ඔයා ඔළුවේ තියා ගන්න ඕන. ඊළඟට තනිසෛලයේ ජීවියෙක් වේවා, සෛල ගොඩකින් හැදිලා ඉන්න බහුසෛලික ජීවියෙක් වේවා ඒගොල්ලන්ගේ තනුම් මේකකේ වෙන්නේ සෛලය. එතකොට බහුසෛලික ජීවීන් ගත්තොත් එහෙම ඒගොල්ලන්ගේ සෛලවලට අමතරව පටක, අවයව, පද්ධති වශයෙන් සංකීර්ණ සංවිධාන මට්ටමුත් තියෙනවා. ඒකත් ඔයා මතක තියාගන්න ඕන. ඊළඟට පෝෂණය කියලා කියන්නේ මොකද්ද කියලා පොඩ්ඩක් අපි සාකච්ඡා කරමු. පෝෂණය කියලා කියන්නේ පුතේ මේ ජීවය පවත්වා ගැනීම සඳහා ශක්තිය හා ද්‍රව්‍ය ලබා ගැනීමේ ක්‍රියාවලිය. පෝෂණය අපිට කාණ්ඩ කරන්න පුළුවන්, වර්ග කරන්න පුළුවන් කොටස් දෙකකට. ඒ තමයි ස්වයංපෝෂී පෝෂණය, අනිත් එක තමයි විෂමපෝෂී පෝෂණය. ස්වයංපෝෂී පෝෂණය පුතේ නැවත කාණ්ඩ කරනවා ප්‍රභා ස්වයංපෝෂී සහ රසායනික ස්වයංපෝෂී වශයෙන්.
ඊළඟට අපි කතා කරමු මේ හරිතප්‍රද සම්බන්ධව කොහෙද පුතේ හරිතප්‍රද තියෙන්නේ හරිතප්‍රද තියෙන්නේ ශාකවල නේ අපි දන්නවා හරිතප්‍රද තමයි යොදාගන්නේ ප්‍රභා සංශ්ලේෂණයේදී හිරු එළිය පත්‍රයට ලබා ගැනීම සඳහා ඉතින් ඔයා මෙහිදී මතක තියාගන්න ඕන කාරණේ තමයි හරිතප්‍රද කියලා කියන්නේ කාබන් අඩංගු සංයෝගයක් ඒක ඔයා මතකේ තියාගන්න ඕන ඊළඟ විශේෂ කාරණයක් ඔයා මතක තියාගන්න මේ හරිතප්‍රද නිෂ්පාදනයේ සඳහා හිරු එළිය අවශ්‍ය වෙනවා මොකද්ද පුතේ සොසනය කියලා කියන්නේ ආශ්වාස ප්‍රාශ්වාස ක්‍රියාවලියද නෑ වැරදි මතක තියාගන්න පුතේ සොසනය කියලා කියන්නේ මේ ජීවි සෛල තුලදී ශක්තිය නිපදවීමේ ක්‍රියාවලියට මේ සොසනයට අදාළ ප්‍රතික්‍රියාව තියෙනවා මේ බලන්න ඔයා දැන් පුතේ බලන්න ග්ලූකෝසුයි ඔක්සිජනුයි එකතු වෙලා හැදෙනවා මොනවාද කාබන් ඩයොක්සයිඩ් ජලයයි ශක්තියයි මේක තමයි සොසන ප්‍රතික්‍රියාව වෙන්නේ හරි අපූරු වැඩේ තමයි මේකේ අනිත් පැත්තට මේ ඊතලයේ අනිත් පැත්තට හැරවුවොත් එහෙම මේ තියෙන්නේ ප්‍රභා සංශ්ලේෂී ප්‍රතික්‍රියාව බලන්නකො දැන් මොකද ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ කාබන් ඩයොක්සයිඩ්යි ජලයයි එකතු කරගෙන හරිතප්‍රද වලින් සූර්යාලෝකයත් ඇදගෙන ග්ලූකෝස් සහ ඔක්සිජන් හදන එකනේ එහෙනම් හොඳට මතක තියාගන්න සෛලීය සොසනයේ පසු ප්‍රතික්‍රියාව තමයි ප්‍රභා සංශ්ලේෂණ ප්‍රතික්‍රියාව වෙන්නේ ඊළඟ මේ ජීවීන් තුල පවතින තවත් ලක්ෂණ දෙකක් ගැන අපි සාකච්ඡා කරනවා ඒ තමයි උද්දීප්තතාවයයි සමායෝජනයයි සම්බන්ධව මොකද්ද මේ උද්දීප්තතාවය කියලා කියන්නේ උද්දීප්තතාවය කියන්නේ පුතේ බාහිර හෝ අභ්‍යන්තර පරිසර වලින් පැමිණෙන උත්තේජවලට ප්‍රතිචාර දක්වීමට ඇති හැකියාව දැන් උදාහරණයක් ගන්නකො ඔයා හිතන්න දැන් බඩගිනි කියලා එතකොට මේ බඩගින්න කියන එක ඔයාට එන්නේ අභ්‍යන්තර පරිසරෙන් ශරීරයේ ඇතුලෙන් තමයි එන්නේ එතකොට ඒ සඳහා ප්‍රතිචාර දක්වීමක් විදියට ඔයා මොනවා හරි දෙයක් ආහාරයට ගන්නවා ඉතින් මේක තමයි උද්දීප්තතාවය කියලා අපි හඳුන්වන්නේ ඊළඟට උත්තේජ සඳහා ප්‍රතිචාර දක්වීමේදී විවිධ ඉන්ද්‍රිය අතර සම්බන්ධීකරණය තමයි සමායෝජනය කියලා අපි හඳුන්වන්නේ මේකටත් අපි අර උදාහරණයම ගත්තොත් එහෙම දැන් ඔයාට බඩගින්නක් දැනෙනවා බඩගින්නේ කොහොමද ඔයාට දැනෙන්නේ මේ ආමාශයේ බිත්ති මත ඇති කරන චලන වැඩි කරනවා වැඩි කරලා මොළයට පණිවිඩයක් යවනවා දැම්මට බඩගිනි මොනවා හරි දෙයක් ඔයා මුඛය තුලින් දාගන්න කියලා ඉතින් මෙන්න මේ සම්බන්ධීකරණය ඇති කරන්නේ සමායෝජනය කියන ක්‍රියාවලිය මගි. එහෙනම් මතක තියාගන්න ඔයා උද්දීප්තතාවය සහ සමායෝජනය කියලා කියන්නේ ජීවීන්ට අනන්‍ය වූ ලක්ෂණ දෙකක්. ඊළඟට පුතේ අපි සාකච්ඡා කරමු පරිවෘතීය ක්‍රියා කියන්නේ මොකක්ද කියන එක. සරලව මතක තියාගන්න ඔයා පරිවෘතීය ක්‍රියා කියලා කියන්නේ මේ අපේ ජීවී සෛල අපේ සෛල අස්සේ සිද්ධ වෙන රසායනික ප්‍රතික්‍රියා මේවා අපි හඳුන්වනවා ජෛව රසායනික ප්‍රතික්‍රියා කියලා. එතකොට පරිවෘතීය ක්‍රියා ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි පුතේ මේ රසායනික ප්‍රතික්‍රියා වෙන්න පුළුවන් සරල ද්‍රව්‍ය වලින් සංකීර්ණ ද්‍රව්‍ය හදලා. ඒකට අපි කියන්නේ සංවෘතීය ප්‍රතික්‍රියා කියලා. එහෙම නැත්නම් සංකීර්ණ ද්‍රව්‍ය බිඳ හෙළලා සරල ද්‍රව්‍ය හදන්න පුළුවන්. ඒකට අපි කියන්නේ අපවෘතීය ප්‍රතික්‍රියා කියලා. එහෙනම් දැන් ඔයාට අදහසක් එනවද පරිවෘතීය සමානයි සංවෘතීය ධන අපවෘතීය කියන එක. ඊළඟට අපි කතා කරනවා බහිස්රාවය කියලා කියන්නේ මොකක්ද කියන එක. මේ බහිස්රාවය කියන්නේ පුතේ පරිවෘතීය ක්‍රියාවලදී නිපදවෙන අපද්‍රව්‍ය සිරුරෙන් බැහැර කරන එක. විශේෂයෙන් මතක තියාගන්න මේ පදේ පරිවෘතීය ක්‍රියාවලදී නිපද වෙන අපද්‍රව්‍ය. ඒ කියන්නේ සෛල අස්සේ නිපද වෙන අපද්‍රව්‍ය සිරුරෙන් එළියට දාන එක තමයි බහිස්රාවය කියලා කියන්නේ. එහෙනම් දැන් මල බහිස්රාවී ද්‍රව්‍ය නෙවෙයි කියන එක ඔයා මතක තියාගන්න ඕන. මොකද මල නිපද වෙන්නේ සෛල අස්සේ නෙවෙයි. හොඳයි. මිනිස්යාගේ බහිස්රාවී ඵල මොනවාද කියලා අපි දැනගන්න ඕන. ඒවා තමයි යූරියා, ලවණ වර්ග, කාබන් ඩයොක්සයිඩ්, ඒ වගේම ජලය. ඊළඟ ශාකවල බහිස්රාවී ඵල වෙනවා කාබන් ඩයොක්සයිඩ් හා ඔක්සිජන්. මේ තියෙන්නේ ශාකයක්.
මේ ශාකයේ අග්‍රස්තේ හැම වෙලාවෙම පුතේ ඉහළට තමයි චලනය වෙන්නේ. ඒ වගේම ශාකයක මුල හැම වෙලාවෙම චලනය වෙන්නේ පහළ දිශාවට. ඒ කියල කියන්නේ පෘථිවිය දෙසට. නේ පහළට තමයි චලනය වෙන්නේ. දැන් මේ මේ පරීක්ෂණය කරන්න පුළුවන්. දැන් ඔයා හිතන්නේ මේ පෝච්චි අනිත් පැත්ත හරවලා තියෙනවා කියලා. ඒ කියන්නේ මුල් ටික උඩට තියෙන හරවලා තිබ්බම මුල් ටික කොහෙටද වර්ධනය වෙන්නේ? මුල් ටික උඩට යනවාද? නේ? එහෙම නැත්නම් මේකේ තියෙන අග්‍රස්තේ කඳ කොටස කොහෙටද යන්නේ? ඒක පහළට එනවාද? නෑ, එහෙම ඉන්නේ නෑ. ඒක නැමිලා කඳ මොකද්ද වෙන්නේ? එහෙම මේක නැමිලා ඉහළට ගමන් කරනවා. මේක අපි හඳුන්වන්නේ ධන ප්‍රභාවර්තී විදිහට. ධන ප්‍රභාවර්තී කියලා කියන්නේ ආලෝකයේ දෙසට තමයි ශාක කඳ චලනය වෙන්නේ. ඒ වගේ මුල් ටික උඩට යන්නේ හරවලා තිබ්බොත් එහේ මුල් ටික යන්නේ පහළට. මේක අපි හඳුන්වන්නේ ධන ගුරුත්වාවර්තී චලනයක් විදිහට. එහෙනම් මුල ධන ගුරුත්වාවර්තී වෙනකොට කඳ ධන ප්‍රභාවර්තී වෙනවා කියන එක ඔයා මතකේ තියාගන්න ඕන. ඊළඟට ප්‍රජන්නේ කියන්නේ මොකක්ද කියලා අපි සාකච්ඡා කරමු. ප්‍රජන්නේ කියන්නේ පුතේ නව පරම්පරාවක් බිහි කිරීමේ ක්‍රියාවලියට. දැන් ඔයා උතන ඉඳගෙන ඉන්නේ ප්‍රජන්නේ කියන ක්‍රියාවලියට පින් සිද්ධ වෙන්න. එහෙනම් නව පරම්පරාවක් බිහි කිරීමේ ක්‍රියාවලිය අපි හඳුන්වනවා ප්‍රජන්නේ කියලා. ඊළඟට අපි බලමු සෛල වර්ධනය කියලා කියන්නේ මොකද්ද කියලා. සෛලයක් වර්ධනය වෙනවා කියලා කියන්නේ පුතේ සෛලයක ප්‍රත්‍යාවර්ත නොවන වියලිබරෙහි වැඩිවීම. දැන් මොකද මේ ප්‍රත්‍යාවර්ත නොවන කියලා කියන්නේ? ප්‍රත්‍යාවර්ත නොවන කියලා කියන්නේ ආපසු අතට සිදු නොවන කියන එක. ඊළඟට විකසණය කියන්නේ මොකද්ද කියලා බලමු. සෛල විකසණය කියන්නේ, සෛල විකසණය කියලා කියන්නේ සෛල යම් කෘත්‍යයක් සඳහා විශේෂණය වෙනවා. සෛල ඉස්සෙල්ලාම වර්ධනය වෙනවා, ඊළඟට ඒ සෛල යම් කාර්යයක් සඳහා විශේෂණය වෙනවා. මෙන්න මේ විශේෂණය වීම අපි හඳුන්වනවා සෛල විකසණය කියලා. ඊළඟට මේ සෛල වර්ධනය හා විකසණය පියවර තුනකින් තමයි සිද්ධ වෙන්නේ. අපි කියමු කොහොමද මේ පියවර කියලා. මෙහෙම කියමු අපි, සෛල ඉස්සල්ලාම ප්‍රමාණයෙන් විශාල වෙනවා. ඊළඟට සෛල විභාජනය මගින් සෛල සංඛ්‍යාව වැඩි කර ගන්නවා. ඔයාට මතකනේ සෛල විභාජනය කියලා කියන්නේ කලින් පැවති සෛල වලින් නව සෛල ඇති කර ගන්නවා. ඉස්සල්ලාම විශාල වෙනවා, ඊළඟට නව සෛල ඇති කර ගන්නවා. ඇති කරගත්ත නව සෛල විශේෂණය වෙනවා. ඔන්න ඔය පියවර තුන තමයි සිද්ධ වෙන්නේ සෛල වර්ධනයේදී හා විකසනයේදී. ඊළඟට ඔයා දැනගන්න ඕන කාරණයක් තමයි මේ ශාකයක වර්ධනය මනින්න අපි පාවිච්චි කරන්නේ වෘද්ධිමානය කියන උපකරණය. මේක ඔයා මතක තියාගන්න. ශාක වර්ධනය මනින්න අපි පාවිච්චි කරන්නේ වෘද්ධිමානය කියන උපකරණය. ඊළඟට මේ සත්තුන්ගේ වර්ධනයයි ශාකවල වර්ධනයයි වෙනස්. මෙන්න මේ කාරණේ ඔයා දැනගන්න ඕන. සත්තුන්ගේ වර්ධනය සීමා සහිතයි. මේ වීඩියෝ බලන ඔයාගේ වර්ධනය දැන් වර්ධන අවධියක තියෙන්නේ. කියන්නේ තාම ඔයා වර්ධනය වෙනවා. මේ වීඩියෝව කරන මගේ වර්ධනය දැන් සිද්ධ වෙන්නේ නැහැ. මගේ වර්ධනය දැන් සීමාවකට ඇවිල්ලා තියෙනවා. මෙතනින් එහාට මං වර්ධනය වෙන්නේ නැහැ. එහෙනම් සත්තුන්ගේ වර්ධනය සීමා සහිතයි. ශාකවල වර්ධනය එහෙම නෙවෙයි. ශාකවල වර්ධනය එක දිගට එයා මැරෙනකම්ම දිගින් දිගටම වර්ධනය වෙනවා. එහෙනම් ශාකවල වර්ධනය සීමා රහිත වෙනකොට සත්තුන්ගේ වර්ධනය සීමා සහිත වෙනවා. මේ තියෙන්නේ මේ දවස්වල අපිට කරදර කරන කෙනෙක්. කවුද මෙයා? මෙයා තමයි වෛරස් නේ. එතකොට මේ වෛරසයක ව්‍යුහය ඔයා දැනගන්න ඕන. දැන් වෛරසයක ව්‍යුහය ඉතාම සරලයි පුතේ. මොකද්ද මේ වෛරසයක ව්‍යුහය වෙන්නේ? වෛරසයක මැදේ ඉන්නවා න්‍යෂ්ටික අම්ල කොටසක්. මතක තියාගන්න, මේ න්‍යෂ්ටික අම්ල කොටස එක්ක DNA වෙන්න පුළුවන්, එහෙම නැත්නම් RNA වෙන්න පුළුවන්. මේ න්‍යෂ්ටික අම්ල කොටස් දෙකම, ඒ කියන්නේ RNA සහ DNA කියන දෙකම කවදාවත් වෛරසයක් තුළ පවතින්නේ නැහැ. මේ දෙකෙන් එකක් තමයි මැදේ තියෙන්නේ. ඉතින් වටේට තියෙනවා ප්‍රෝටීන් කොපුවක්. එහෙනම් ප්‍රෝටීන් කොපුවකින් වට වෙලා මැද න්‍යෂ්ටික අම්ල කොටසක් තියාගෙන ඉන්න එකක් තමයි අපි හඳුන්වන්නේ වෛරසයක් කියලා. ඊළඟට මේ වෛරස් කිසිදු පරිවෘතීය ක්‍රියාවක් සිද්ධ කරන්නේ නැහැ. ඉතින් කොහොමවත් පරිවෘතීය ක්‍රියා කරන්න බෑනේ පුතේ. පරිවෘතීය ක්‍රියාවක් කරන්න නම් සෛලීය ව්‍යුහයක් තියෙන්න එපා. මෙයාට සෛලීය ව්‍යුහයක් නැහැ. ඒ නිසා පරිවෘතීය ක්‍රියා නැහැ. මෙයා පෙන්වන එකම ජීවි ලක්ෂණය තමයි ප්‍රජනනය කියන
जीवी लक्षण एक मैं वर्गयाभो करवा वर्गयाभो कर सजीवी शैल अतुलुत विनवा अपे इलांगे एक के संप्रयुक्त बाले मेक भौतिक विद्या एक क्या मुकद मेतन वेन्नी मेतन वेन्नी वाहन मडे इरला कट्टिया मेक आदिनो अभी देनगण मुकद संप्रयुक्त बाले केला दें ओयाहिता मेहम दें मे हतर दिन कदिनो हतर दिन कदिनो ओया हतर दिनाम अयला थनी के ओय वाहन अद्द के हिता निकमट එතකොට අන්න ඒක තමයි සම්ප්‍රයුක්ත බලය කියලා කියන්නේ. පුතේ මේ බල කීපයක් වෙනුවට යොදන තනි බලය තමයි අපි කියන්නේ සම්ප්‍රයුක්ත බලය කියලා. ඊළඟට එකම දිශාවට ක්‍රියා කරන බල දෙකක සම්ප්‍රයුක්තේ විශාලත්වය වෙන්නේ බල දෙකේ එකතුව. දිශාව වෙන්නේ බලය ක්‍රියාත්මක වන දිශාව. දැන් උදාහරණයක් ගන්න මේ ට්‍රොලිය දිහා ඔයා බලන්න. ट्रोलिय मत क्रियात्मक एकम दिशावट बल देखा ये बल देख तमाय न्यूटन हेटक बलया सह न्यूटन तिहक बलया इतकुट पुते मेके संप्रयुक्त बलयेन्नी मे दिन्नमायंकर मेतंट दंड पुलवान थनी बलयेन्नी दकुनु पैत्तट न्यूटन अणुवा इना संप्रयुक्त कीलकियान्नी आयत मतकर दिन्नम्मा बल कीपयाक्वेनोट युदंड पुलवान थनी बलय इति मेन्न मे एकम दिशावट मे विधियट बलय दिनवनमपि संप्रयुक्ते गन्ने कोहोमद कियन एक ओया दनगन्न ओन इलंगन मे अवस्थाव हितन्नको दैन मे ट्रोलिये बलय देन्ने विरुद्ध दिशावंट दैन मेन्न मे विधियट बलय देनकोट मेके संप्रयुक्ते गन्ने कोहोमद अपि अपि बलनवा मे बल देके परस्परे बलनवा एक न्यूटन तिहाई न्यूटन दहाई तीन परस्परे वेनस कीयदे न्यूटन विस्सा कोई पेट संप्रयुक्त बल क्रियात्मक वेन्ने वेडि बले दिशावट इना वेडि बले दिशाव तमाय न्यूटन तिहे पेत्त इना ए पेत्तट तमाय संप्रयुक्त बल क्रियात्मक वेन्ने कोच्चर देक ए तमाय न्यूटन विस्सा इलंगड़ मेन्न मे विधियट समहार वस्तु मत बलय दिनवा आनतव ने आनतव बलय दुनोत्पुते संप्रयुक्त बलय होयान्नवेन्ने विशेष समीकरणयक् तियेनवा एक अपि उसस् पेल पंक्तियट गियाम तमयि एक इगन गन्ने सामान्य पेल मट्टमेदी आनत बलय दिला संप्रयुक्ते बल होयान्न कियला अपिट एन्ने नै හැබැයි වා දැනගන්න ඕන කාරණාවක් තියෙනවා ආනත බල දෙකක් යෙදෙනකොට සම්ප්‍රයුක්ත බලේ ක්‍රියා කරන්නේ මොන දිශාවෙන්ද කියලා ඔයා දැනගන්න ඕන. ඉතින් හරි පහසුයි මේක. දැන් පීහා කිව් විදිහට මෙතන ආනත බල දෙකක් යෙදෙනවා. මේකේ සම්ප්‍රයුක්ත බලේ ක්‍රියාත්මක වෙන්නේ මේ බල දෙක අතරින් කියන එක ඔයා මතකේ තියාගන්න ඕන කාරණයක් වෙනවා. ඊළඟ ඒකකය रसायनिक बंधन मेक के रसायन विद्या एक के अक्वेनो मेतीन मूलद्रव्य परमाणु देखा मे मूलद्रव्य परमाणु देखे इलेक्ट्रॉन सकस्वलातीन विद्य तमय मे दक्वलातीन्नी दंपुते वया अवधाने युम्करान मे सोडियम परमाणु देसेट सोडियम परमाणु अवसान कवचे इलेक्ट्रॉन एकक तीन කාබන් වල අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 4ක් තියෙනවා. ඉතින් මෙන්න මේ අවසාන කවචය අපි හඳුන්වනවා ඕනෑ මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන කවච අපි හඳුන්වන්නේ සංයුජතා කවච වශයෙන්. එතකොට සංයුජතාවයි සංයුජතා කවචයි කියන්නේ දෙකක්. සංයුජතාවය කියලා කියන්නේ පුතේ බන්ධන සඳහා සහභාගී කරන ඉලෙක්ට්‍රෝන ගණන. සංයුජතා කවචය කියලා කියන්නේ මූලද්‍රව්‍ය පරමාණුක අවසාන කවචවලට හොඳයි ඊළඟට මූලද්‍රව්‍ය පරමාණු දෙකක් හරි කීපයක් හරි රසායනිකව බන්ධනය වීමෙන් සංයෝග හට ගන්නවා කියන එක ඔයා මතකේ තියා ගන්න ඕන ඊළඟට විශේෂ කාරණයකට අපි යනවා පරමාණුවකින් ඉලෙක්ට්‍රෝන පිට කිරීමෙන් හදන්නේ පුතේ ධනායන මේ බන්ධන හදනකොට ඉලෙක්ට්‍රෝන එලියට දාන එක අපි කියනවා ධනායන හදනවා කියලා
ඒ වගේම බන්ධන හදනකොට ඉලෙක්ට්‍රෝන ලබා ගන්නව නම් යම්කිසි පරමාණුවක් අපි කියනවා එයා ඍණ ආයනයක් හැදුවා කියලා. අපි බලමු උදාහරණයක්. දැන් මෙන්න ඉන්නවා සෝඩියම්. සෝඩියම්ගේ අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 1යි තියෙන්නේ. ඉතින් එයාට අෂ්ටකේ සම්පූර්ණ කරගන්න එහෙම නැත්නම් අවසාන කවච සම්පූර්ණ කර ගැනීම සඳහා පහසුම වැඩේ තමයි මේ අන්තිමට තියෙන ඉලෙක්ට්‍රෝනයට යන්න කියන එක. එතකොට එහෙනම් එයා අන්තිමට තියෙන ඉලෙක්ට්‍රෝනය ඉවත් කරනවා. ඉවත් කරලා එයාගේ අෂ්ටකේ සම්පූර්ණ කර ගන්නවා. එහෙම නැත්නම් උච්ච වායු වින්‍යාසයක් ගන්නවා. මෙන්න මේක අපි හඳුන්වනවා සෝඩියම් ධන ආයනයක් හැදුවා කියලා. එහෙනම් ඉලෙක්ට්‍රෝන පිට කරා හැදුවා මොකද්ද? ධන ආයන. ඊළඟට ගන්නකො එහා පැත්තේ තියෙන ක්ලෝරින්. ක්ලෝරින් වල අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 7ක් තියෙනවා. ඉතින් එයාට පහසුම දේ තමයි බන්ධන සෑදීමේදී එහෙම නැත්නම් උච්ච වායු වින්‍යාසයක් ගොඩනගා ගැනීමේදී තව ඉලෙක්ට්‍රෝනයක් කාගෙන් හරි ඉල්ල ගන්න එක. එතකොට එයාට අට සම්පූර්ණ කරගන්න පුළුවන්. එහෙනම් ක්ලෝරින් බාහිරින් ඉලෙක්ට්‍රෝනයක් ගන්නවා. එහෙනම් එළියෙන් ඉලෙක්ට්‍රෝනයක් ගත්තොත් හදන්නේ ඍණ ආයන. එහෙනම් ක්ලෝරින් හදන්නේ ඍණ ආයනයක්. ඊළඟට මේ බන්ධනාකාර දෙකක් තියෙනවා. අයනික බන්ධන සහ සහසංයුජ බන්ධන. අපි ඉස්සල්ලාම බලමු අයනික බන්ධනයක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් අයනික බන්ධනයක් කියන්නේ පුතේ ප්‍රතිවිරුද්ධ ආරෝපණ ධර්ම අයන අතර සිදුවන බන්ධන වලට. ඉතින් මෙන්න මේ අයනික බන්ධන අපි හඳුන්වනවා ස්ථිති විද්‍යුත් ආකර්ෂණ බල නිසා හටගන්නා බන්ධන වශයෙන් උත්. දැන් මෙතන බලන්න සෝඩියම් පරමාණුව සහ ක්ලෝරින් පරමාණුවක් එකතු වෙන්නේ කොහොමද? සෝඩියම් ධන ආයනයක් විදිහටත් ක්ලෝරින් ඍණ ආයනයක් විදිහටත් එකතු වෙලා තමයි අයනික බන්ධනය ගොඩනගා ගන්නෙ. ඊළඟ බන්ධනාකාරය තමයි සහසංයුජ බන්ධන. මෙහිදී කරන්නේ පුතේ තමන්ගේ අෂ්ටක සම්පූර්ණ කර ගැනීම සඳහා ඉලෙක්ට්‍රෝන හවුලේ තියා ගන්නවා. එහෙනම් ඉලෙක්ට්‍රෝන හවුලේ තබා ගනිමින් සිදු කර ගන්නා බන්ධන සහසංයුජ බන්ධන. ගන්නකෝ උදාහරණයක්. හයිඩ්‍රජන් වල අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 1යි තියෙන්නේ. ඉතින් ඔය වගේම තවත් හයිඩ්‍රජන් කෙනෙක් එකතු වුණාම මේ දෙන්නගේ ඉලෙක්ට්‍රෝන දෙක හවුලේ තියාගමු කියලා එකතු වෙලා බන්ධනයක් හදා ගන්නවා. ඉතින් මේ බන්ධනයට අපි නමක් දා ගන්නවා සහසංයුජ බන්ධන කියලා. ඊළඟට විභාගෙට එන්න පුළුවන් මෙන්න මේ තිත් කතිර සටහන, ලුවිස් තිත් ව්‍යුහය සහ ලුවිස් ව්‍යුහය කියන එක. උදාහරණයක් අරගත්තම ඔයාට කතාව තේරේ. දැන් ගන්නකො ක්ලෝරින් අණුව. ක්ලෝරින් අණුවේ අපි දන්නවා ක්ලෝරින් වල අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 7ක් තියෙනවා. ඒ වගේම තව ක්ලෝරින් එකක් ගත්තොත් එයාගේත් අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන 7ක් තියෙනවා. ඉතින් මේ ක්ලෝරින් ලා දෙන්න එකතු වෙනකොට අවසාන කවචයේ ඉන්න ඉලෙක්ට්‍රෝන දෙකක් දෙන්නගෙන් වෙන වෙනම ඉලෙක්ට්‍රෝන දෙකක් හවුලේ තියාගෙන තමයි එකතු වෙන්නේ. ඒ කියන්නේ සහසංයුජ බන්ධන තමයි හදන්නේ. එතකොට මෙන්න මේ විදිහට සහසංයුජ බන්ධන සාධමින් මේ අණු සෑදෙනකොට ඒක අපි නිරූපණය කරන ආකාර තුනකට. එකක් තමයි තිත් කතිර සටහන. ඒකේ වචනෙන් ඔයාට තේරෙනවා පුතේ මේක ඉදිරි යොදාගන්නේ තිතුයි කතිරයි. ඊළඟ එක තමයි ලුවිස් තිත් ව්‍යුහය. මේකෙදි සම්පූර්ණයෙන් අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන මේ සියල්ලම අපි අඳින්නේ මේ දෙන්නාගේ තිත් වලින්. ඊළඟට විශේෂ එක තමයි ලුවිස් ව්‍යුහය. ලුවිස් ව්‍යුහයේදී බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් අපි ඉරි කෑල්ලකින් දක්වනවා. එහෙනම් ඔයාගේ විභාගෙට මොකක් අහයිද දන්නේ නැහැ. එහෙනම් ලුවිස් ව්‍යුහය ඇහුවත්, ලුවිස් තිත් ව්‍යුහය ඇහුවත්, තිත් කතිර සටහන ඇහුවත් ඔයාට පුළුවන් වෙන්න ඕන එක ගොඩ දාගන්න. හොඳයි. ඊළඟට මේ කාබන් වල බහුරූපී ආකාර ගැන අපි සාකච්ඡා කරනවා. මොකද්ද පුතේ බහුරූපී ආකාර කියලා කියන්නේ? බහුරූපී ආකාර කියලා කියන්නේ රූප ගණනාවක් කියන එකනේ. දැන් මේ කාබන් වලටත් තියෙනවා බහුරූපී ආකාර. හොඳම දෙන්න තමයි උදාහරණ දෙන්න තමයි මේ දෙපැත්තෙන් ඉන්නේ. එක්කෙනෙක් තමයි මිනිරම්, අනිත් එක්කෙනා තමයි දියමන්ති. දෙන්නම හැදිලා තියෙන්නේ කාබන් වලින්. ඉතින් මේ දෙන්නව අපි හඳුන්වනවා කාබන් වල බහුරූපී ආකාර වශයෙන්. දැන් අපි මිනිරම් ගැන හැඳින්නුවොත් මිනරන් වලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ග්‍රැෆයිට් කියලා. එයා ගැන පොඩ්ඩක් අපි හැඳින්නුවොත් එහෙම මේකෙදි පුතේ කාබන් තියෙන්නේ කොහොමද? සෑම කාබන් පරමාණුවක්ම තවත් කාබන් පරමාණු තුනක් සමග බැඳිලා තියෙනවා. ඊළඟට දියමන්ති පැත්තට ගියොත් එයාගේ සෑම කාබන් පරමාණුවක්ම තවත් කාබන් පරමාණු හතරක් එක්ක බැඳෙනවා. ඊළඟට මිනිරන්
ඉස්තර වශයෙන් තමයි තියෙන්නේ ලේයර්ස් විදිහට තමයි තියෙන්නේ හැබැයි දියමන්ති ටිකක් හයියට දෘඩ බවකින් යුක්තව තමයි තියෙන්නේ මේකත් මතක තියාගන්න ලෝකයේ තියෙන දෘඩ බවින් අධිකතම දේ තමයි දියමන්ති වෙන්නේ ඇයි එහෙම දියමන්ති ලෝකයේ තියෙන අධිකතම දෘඩ බවින් අධිකතම දේ වෙන්නේ මොකද මේ දියමන්ති වල තියෙන කාබන් පරමාණුවක් තවත් කාබන් පරමාණු හතරක් එක්ක බැඳිලා තියෙන්නේ ඔයා පොඩ්ඩක් මතකේට නගා ගත්තොත් එහෙම මේ කාබන් වල අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන හතරක් තියෙනවා මෙන්න මේ හතර දෙනාම තවත් කාබන් පරමාණු හතරක තියෙන ඉලෙක්ට්‍රෝන හතරක් එක්ක සෙට් වෙනවා ඉතින් මෙන්න මේ කාරණේ නිසා තමයි මෙයා දෘඩ බවින් අධිකතම වෙන්නේ ඊළඟට අපි මිනරන් පැත්තට ගියොත් මිනරන් අපි යොදා ගන්නවා ලිහිසි ද්‍රව්‍යයක් විදිහට ලිහිසි ද්‍රව්‍යයක් කියලා කියන්නේ මොකද්ද පුතේ මේ ලිස්සලා යන ආකාරයේ ද්‍රව්‍යයක් විදිහට අපි මෙයාව යොදා ගන්නවා ඒ වගේම විදුලිය සන්නයනය සඳහා අන්න කාබන් වල බහුරූපී ආකාරයක් වන මිනරන් වලින් විදුලිය සන්නයනය වෙනවා කියන එක ඔයා මතක තියාගන්න ඕන. දැන් ඔයා විභාගෙට ඇහුවොත් එහෙම කාබන් වලින් විදුලිය සන්නයනය කරයි කියලා ප්‍රකාශයක් දීලා ඒක හරිද වැරදිද කියලා ඒක වැරදි. කාබන් වල සෑම ආකාරයක්ම විදුලිය සන්නයනය කරන්නේ නැහැ. විදුලිය සන්නයනය කරන්නේ මිනරන් කියන ආකාරයේ පමණයි. ඊළඟට දියමන්ති විදුලිය සන්නයනය කරන්නේ නැහැ. මට දෙයක් කියන්න අමතකුණා. මොකද්ද මේ මිනරන් වල එක කාබන් පරමාණුවක් එක්ක තවත් කාබන් පරමාණු තුනක් නේ බැඳෙන්නේ. එතකොට එක කාබන් පරමාණුවක් කාත් එක්කව බැඳෙන්නේ නැහැ. මේ නිසා තමයි මෙයාට දුර්වල බවක්. එහෙම නැත්නම් මේ ස්තර අතර දුබල බන්ධන හට ගන්නවා. මෙන්න මේ එක කාබන් පරමාණුවක් නිදහසේ තියෙන නිසා. ඊළඟට ඔයා මතක තියාගන්න ඕන ඉතා වැදගත් කාරණයක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ජලය පුතේ. අපි දන්නවා ජලය කියන්නේ H2O. ජලය කියන්නේ ද්‍රවීය අණුවක් කියන එකත් ඔයා මතකේ තියාගන්න ඕන. දැන් ද්‍රවීයතාවයේ පදනම් කරගෙන ජලය අණුව මෙන්න මේ කෝණික හැඩයක් නිරූපණය කරනවා. ඔයා දන්නවනේ ඔක්සිජන් කියලා කියන්නේ විද්‍යුත් ඍණතාවය වැඩි හයිඩ්‍රජන් වලට වැඩිය. එහෙනම් මෙහිදී ඇති කරගන්න සහසංයුජ බන්ධනවලදී ඉලෙක්ට්‍රෝන හවුලේ තියාගත්තට ඔක්සිජන් පැත්තට මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් වැඩිපුර ආකර්ෂණය වෙනවා. ඒක නිසා ඔක්සිජන් වලට කුඩා ඍණ ආරෝපණයක් හම්බු වෙනවා. මේක අපි හඳුන්වනවා ඩෙල්ටා ඍණ වශයෙන්. ඊළඟට ඔක්සිජන්ගේ පැත්තට මේ බන්ධන ඉලෙක්ට්‍රෝන වැඩිපුර ආකර්ෂණය වන නිසා හයිඩ්‍රජන්ට හම්බු වෙන්නේ ඩෙල්ටා ධන ආරෝපණයක්. ඒකේ අදහස මොකද්ද? හයිඩ්‍රජන්ට කුඩා ධන ආරෝපණයක් හම්බ වෙනවා කියන එක. එහෙනම් ඔයා මේ හැඩය විශේෂයෙන් මතක තියාගන්න විභාගෙට අහන්න පුළුවන් මේක. විශේෂයෙන් ඔයාගේ ව්‍යුහගත පේපර් එකේ මේ කොටස අහන්න පුළුවන්. ඊළඟට මේ ජලාණු ජලාණු අතර පවතින බන්ධන අපි හඳුන්වනවා අන්තරාණුක ආකර්ෂණ බල කියලා. මෙන්න මේ ජලාණු ජලාණු අතර ඇතිවන අන්තරාකර්ෂණ බල හේතුවෙන් ජලයට සුවිශේෂී ගුණ තුනක් හම්බ වෙනවා පුතේ. මොනවාද මේ සුවිශේෂී ගුණ තුන? එකක් තමයි ජලයේ තාපාංකයේ ඉහළ අගයක් ගන්නවා. කීයද පුතේ ජලයේ තාපාංකය? සෙල්සියස් අංශක 100යි. ඊළඟට ජලයට ඉහළ විශිෂ්ට තාපධාරිතාවයක් හම්බ වෙනවා. මොකද්ද විශිෂ්ට තාපධාරිතාවයක් කියලා කියන්නේ? විශිෂ්ට තාපධාරිතාවය ගැන අපි ඉගෙන ගන්න 11 ශ්‍රේණියට ගියාට පස්සේ. එහෙනම් දැනට වැඩිය හිතන්න එපා ඔයා. ඉහළ විශිෂ්ට තාපධාරිතාවය ජලයට තියෙනවා කියන එක ඔයා මතකයේ තියාගන්න. ඊළඟට අයිස් වලට වඩා ඉහළ ඝනත්වයක් ජලයේ සතු වෙනවා. අයිස් වලට වැඩිය ඝනත්වය වැඩි ජලයේ. ඒකනේ පුතේ ජලය මත අයිස් පාවෙන්නේ. එහෙනම් මෙන්න මේ විශේෂ කාරණා තුන ඔයා මතකයේ තියාගන්න ඕන. ඊළඟට මේ අයනික සංයෝගවල ලක්ෂණ ඔයා දැනගන්න ඕන. මොනවාද පුතේ අයනික සංයෝගවල ලක්ෂණ? අයනික සංයෝගයක් ගොඩනැගෙන්නේ ධන හා ඍණ කියන ප්‍රතිවිරුද්ධ අයන වලින්. සාමාන්‍යයෙන් කාමර උෂ්ණත්වයේදී අයනික සංයෝග ස්ඵටික රූපී විදියට තමයි ඉන්නේ. ඔයා මේ අයනික සංයෝගයක් කියව ගමන් මතක් කරගන්න පුතේ මේ ලුණු කැටයක් සම්බන්ධ ලුණු කැටේ තියෙන ලක්ෂණ ටික ලියන්නකො අයනික සංයෝගවල ලක්ෂණ වලට. එතකොට වැඩේ හරි. ඊළඟට ඉහළ ද්‍රවාංක තාපාංක තියෙනවා අයනික සංයෝග වලට. ඒ වගේම ඝන අවස්ථාවේදී විදුලිය සන්නයනය කරන්නේ නැහැ. ලුණු කැටයකින් විදුලිය ගමන් කරවන්න බෑ අපිට. හැබැයි ඒක විදුලිය ගමන් කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. ජලීය ද්‍රාවණ වලින්. ඒ කියන්නේ ලුණු කැටයක් අරගෙන වතුරේ දිය කරවුවොත් අන්න ඒකින් විදුලිය යනවා. ඒ වගේම විලීන ද්‍රව වලින්.
පුතේ විලීන කරනවා කියලා කියන්නේ රත් කළා ද්‍රව කරනවා. දැන් ලුණු කැටයක් අපිට රත් කළා ද්‍රව කරන්න පුළුවන් නේ. පුතේ ඒකට අපි කියන්නේ විලීන සෝඩියම් ක්ලෝරයිඩ් කියලා. එහෙනම් මතක තියාගන්න ජලීය හා විලීන ද්‍රව තුලින් විදුලිය සන්නයනය කරනවා. බොහෝ අයනික සංයෝග ජලයේ දිය වෙනවා. ඉතින් ලුණු ජලයේ දිය වෙනවානේ. ඉතින් මෙන්න මේවා තමයි අයනික සංයෝගවල ලක්ෂණ වෙන්නේ. ඊළඟට බලමු සහසංයුජ සංයෝගවල ලක්ෂණ මොනවාද කියලා. බොහෝ විට පරමාණු කීපයකින් සමන්විත අණු විදිහට තමයි මෙයා සැකසෙන්නේ. සාමාන්‍යයෙන් කාමර උෂ්ණත්වයේදී සහසංයුජ සංයෝග තියෙන්නේ වායු හෝ ද්‍රව විදිහට. දැන් ක්ලෝරින් ගත්තොත් වායු විදිහටනේ, ජලය ගත්තොත් ද්‍රව විදිහට. ඊළඟට සාමාන්‍යයෙන් සහසංයුජ සංයෝගවල ද්‍රවාංක තාපාංක 15ක් ගන්නවා. හැබැයි සමහර සහසංයුජ සංයෝග තියෙනවා ද්‍රවාංක තාපාංක ඉතා ඉහළ. ඒවා කීපයයි තියෙන්නේ. ඊළඟට සමහර සහසංයුජ සංයෝග ජලයේ දිය වෙනවා. සමහර ඒවා දිය වෙන්නේ නැහැ, සමහර ඒවා දිය වෙනවා. ඇතැම් සහසංයුජ සංයෝග ජලීය ද්‍රාවණ විද්‍යුතේ සන්නයනය නොකරයි. දැන් බොහෝ ජලීය ද්‍රාවණ විද්‍යුතේ සන්නයනය කරන්නේ නැහැ කියන එක මතක තියාගන්න සහසංයුජ සංයෝග වල. ඊළඟ ඒකකය බලයක භ්‍රමණ ආචරණය. මේක භෞතික විද්‍යා ඒකකයක් වෙනවා. මේ බලයක් යොදලා අපිට පුළුවන් වස්තුවක භ්‍රමණයක් ඇති කරන්න. මේ බලයක් යොදලා වස්තුවක භ්‍රමණයක් ඇති කිරීම එහිදී ඇතිවන ආචරණය අපි හඳුන්වන්නේ එහෙනම් බලගූර්ණය කියලා. එහෙනම් බලයක් නිසා හටගන්නා භ්‍රමණාචරණය තමයි බලගූර්ණය කියලා අපි හඳුන්වන්නේ. කොහොමද අපි බලගූර්ණේ හොයන්නේ? එහෙම නැත්නම් මේ භ්‍රමණාචරණය හොයන්නේ කොහොමද? අපි බලය වැඩි කරනවා භ්‍රමණ අක්ෂයේ සිට බලයට ඇති ලම්බක දුරින්. නේ? එහෙනම් බලගූර්ණේ ඒකකයක් ඔයා මතක තියාගන්න. ඒකකේ තමයි නිව්ටන් මීටර්. මොකද දුරක් අපි මනින්නේ මීටර් වලින්, බලය මනින්නේ නිව්ටන් වලින්. එහෙනම් මේ දෙන්න එකතු වුණාම නිව්ටන් මීටර් වෙනවා. ඊළඟට සුවිශේෂී කාරණාවකට අපි යන්නයි සූදානම් වෙන්නේ. නිරන්තරයෙන් ඔයාගේ බහුවර්ණ පේපර් එකේ ප්‍රශ්න කරන සම්බන්ධතාවයක් තමයි මේ තියෙන්නේ. හොඳයි. අපි මේක කොහොමද ගොඩදාගන්නේ කියලා පොඩ්ඩක් බලමු. ඔයා දන්නවනේ පුතේ බලයක් යෙදෙනවා නම් ඒකට දිශාවක් තියෙනවා කියලා. මේ භ්‍රමණාචරණයේදීත් එහෙම නැත්නම් මේ බලගූර්ණයේදීත් දිශාවක් තියෙනවා. එතකොට භ්‍රමණයේ තියෙන්නේ පුතේ දිශා දෙකයි. එකක් තමයි දක්ෂිනාවර්ත භ්‍රමණය, අනිත් එක තමයි වාමාවර්ත භ්‍රමණය. දක්ෂිනාවර්ත භ්‍රමණය කියලා කියන්නේ වස්තුවක් ඔරලෝසුවේ කටු කැරකෙන විදිහට භ්‍රමණය වෙනවා නම්. වාමාවර්ත භ්‍රමණය කියලා කියන්නේ වස්තුවක් ඔරලෝසුවේ කටු කැරකෙන පැත්තට විරුද්ධ පැත්තට භ්‍රමණය වෙනවා නම්. යම් වස්තුවක් මත යෙදෙන දක්ෂිනාවර්ත බලගූර්ණය වාමාවර්ත බලගූර්ණයට සමාන වුණොත් වස්තුව සමතුලිතව තියෙනවා. මේක ඔයා මතකයේ තියාගන්න ඕනේ. දැන් මේ උදාහරණය ගන්න පුතේ. අපි කියමු දක්ෂිනාවර්ත බලගූර්ණයේ F1 D1 කියලා. වාමාවර්ත බලගූර්ණයේ F2 D2 කියලා කියමු. එතකොට මේ දෙන්න සමාන කරගත්තොත් එහෙම, ඒ කියන්නේ F1 D1 සමානයි F2 D2. අන්න වස්තුව සමතුලිතව තියෙන අවස්ථාව. මෙන්න මේ සම්බන්ධය තමයි ඔයාට විභාගයට ප්‍රශ්න කරන්නේ. ඉතින් මේ සම්බන්ධතාවයේ 4 දෙනෙක් ඉන්නවා. 4 දෙනාගෙන් 3ක් 3 දෙනෙක් දීලා ඉවරලා එක්කෙනෙක් ඔයාගෙන් ප්‍රශ්න කරන්න ඉඩ තියෙනවා. ඉතින් මේ හා සම්බන්ධ ගැටලු කීපයක් ඔයා අරගෙන හදන්න. එතකොට ඔයාට පුළුවන් මේක ගොඩ දාගන්න. එහෙනම් දැන්ට මතක තියාගන්න F1 D1 සමානයි F2 D2 කියන එක. ඊළඟට ඔයා හිතන්න මේ ටැප් එකක් අරන එකක්, එහෙම නැත්නම් ටැප් එකක් වහන එකක් ගැන. එහිදී යෙදෙන්නේ බල යුග්මයක් නේද? එහිදී බල දෙකක් යෙදෙනවා. ඒ බල දෙක විශාලත්වයෙන් සමානයි, හැබැයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. මෙන්න මේ බල යුග්මයක ගූර්ණය හොයන්නේ කොහොමද පුතේ? මේකෙන් එක බලයක් අපි අරගෙන බල දෙකේ ක්‍රියාරේඛා අතර දුරෙන් වැඩි කරනවා. දැන් අපි මේ උදාහරණයෙන් අරගෙන ඔයාලට මේක පැහැදිලි කරගත්තොත් එහෙම, මෙහිදී බල යුග්මයේ අගය අපෙන් ඇහුවොත් අපිට එක බලයක් අපි ගමු. ඒ තමයි නිව්ටන් 10. ඊට පස්සේ මේ නිව් දෙපැත්තේ මේ බල දෙක අතර
බල දෙකේ ක්‍රියාරේඛා අතර දුර වෙන්නේ 5යි 5යි 10යි ඒ මීටර් 10යි එහෙනම් බල යුග්මයක ගුර්ණයේ හොයන්නේ කොහොමද අපි මේ දෙන්නව වැඩි කරනවා ඒ කියන්නේ බලය නිව්ටන් 10 බල දෙකේ ක්‍රියාරේඛා අතර දුර ඒ මීටර් 10යි එහෙනම් 10 වරක් 10 100යි කියන උත්තරය තමයි මෙහිදී එන්නේ ඊළඟ ඒකකයට අපි යනවා ඒ තමයි බල සමතුලිතතාවය මේකත් භෞතික විද්‍යා ඒකකයක් වෙනවා දැන් වස්තුන් මත විවිධ බල යෙදෙනවා පුතේ අපි බලමු බල දෙකක් සමතුලිතව පවතින විට එම බලවල ලක්ෂණ කොහොමද කියලා ඒ කියන්නේ බල දෙකක් සමානව තියෙනවා දැන් මේ උදාහරණය ගත්තමත් ඔයාලට පැහැදිලි වෙනවා මේ තරාදි දෙකෙන් දෙපැත්තට අපි හිතමු එක පැත්තකට අදිනව නිව්ටන් 10කින් අනිත් පැත්තට අදිනව නිව්ටන් 10කින්. එතකොට මේ මුදුව හෙල්ලෙනවද? නැහැ. අන්න ඔය අවස්ථාවේදී මේ බලවල ලක්ෂණ ගැන තමයි අපි සාකච්ඡා කරන්නේ. ඉතින් බල දෙක විශාලත්වයෙන් සමානයි. ඒ වගේම බල දෙක ප්‍රතිවිරුද්ධ දිශාවලට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඊළඟ කාරණේ තමයි බල දෙක එකම රේඛාවක් දිගේ තමයි ක්‍රියාත්මක වෙන්නේ. හොඳයි. මේකට තව උදාහරණයක් ඔයා හිතන්නකෝ මෙහෙම ඔයා හිතන කඹ අදිනවා ගැන කඹ අදිනවා හිතන්නක අවුරුදු කාලෙට එතකොට අපි හිතමු දෙපැත්තෙම යොදන බලය සමානයි කියලා මේ පැත්තෙන් නිව්ටන් 1000යි අනිත් පැත්තෙන් නිව්ටන් 1000යි කියලා ඔයා හිතන්නකෝ එතකොට මේ කඹේ හෙල්ලෙන්නේ නැතුන් තියෙනවනේ අන්න සමතුලිත අවස්ථාව දැන් මේ වගේ අවස්ථා විරලයි මං කිව්වේ එහෙම වුණොත් එහෙම වෙන්න පුළුවන් කියන එක ඊළඟට සමාන්තර බල තුනක් සමතුලිතව පවතින විට එම බලවල ලක්ෂණ. දැන් ඔයා හිතන්න මේ තියෙන්නේ බංකුවක් කියලා. ඒතර බංකුවක කවුරු හරි ඉඳගෙන ඉන්නවා. ඒතර මේ බංකුවක ඉඳන් ඉන්න කෙනාගේ බර තමයි W. ඉතින් බර බලයට සමාන වන නිසා එහෙනම් අපි කියමු W කියන්නේ බලය කියලා. ඊළඟට ඊට විරුද්ධව බලයන් දෙකක් ක්‍රියාත්මක වෙනවා ඉහළ අතට F1 සහ F2 විදිහට. අපි හිතමු මේ බංකුවේ කකුල් දෙක කියලා. තුරු මෙන්න මේ වගේ අවස්ථාවක කොහොමද මේ බල වල ලක්ෂණ කියලා අපි සාකච්ඡා කරොත් බල තුන එකම තලයක වෙන්න ඕන එකම තලයක වෙනවා එක් බලයක් අනෙක් බල දෙකට ප්‍රතිවිරුද්ධ දිශාවට තමයි ක්‍රියාත්මක වෙන්නේ ඉතින් මේ බලයන් යෙදෙන දිශාවන් ඔයාලට ඊතල වලින් දක්වලා තියෙනවා ඔයාලට ඒක පැහැදිලි වෙනවා ඊළඟට බල දෙක සංප්‍රයුක්තය තුන්වෙනි බලයට විශාලත්වයෙන් සමාන වෙනවා දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙනවා දැන් ඔක උදාහරණයක් අරගෙන බලොත් නේද අපි තුන් මේ W කියන බලය නිව්ටන් 50යි කියලා හිතන්නකෝ යා අපි තුන් මෙහෙම එතකොට මේ නිව්ටන් 50 සමතුලිත කරන්න F1 ගේ පැත්තෙන් 25ක් එයි F2 ගේ පැත්තෙන් 25ක් එයි ඒ දෙන්නම ක්‍රියාත්මක වෙන දිශාවට විරුද්ධ දිශාවට තමයි W ක්‍රියාත්මක වෙන්නේ ඊළඟට සමාන්තර නැතුව බල තුනක් එකම තලයේ යෙදෙන අවස්ථාවක්. දැන් මේ බලන්න මේ විදිහට අපි හිතමු මේ පින්තූරයක් එල්ලලා තියෙන එකක්. එහෙම නැත්නම් මේ කාලේට වෙසක් කාලේට වෙසක් කූඩුවක් එල්ලන විදිහන්නේ මේ තියෙන්නේ. එතකොට මෙතන බල තුනක් යෙදෙනවා. ඒ තමයි F1, F2 සහ W විදිහට. මෙහිදී පුතේ බල තුනෙන් ඕනෑම බල දෙකක සංප්‍රයුක්තයට අනෙක් බලය විශාලත්වයෙන් සමානයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙනවා. දැන් මේකට තවත් උදාහරණයක් ඔයාලට කිව්වොත් එහෙම අපි දැන් W කියන එක අපි නැවතත් හිතමුකෝ 50යි කියලා. එතකොට F1 25ක් වෙන්න ඕන F2 25ක් වෙන්න ඕන. මොකද ඒ දෙන්නගේ එකතුව තමයි W වෙන්නේ. එහෙම වුණොත් තමයි මේ වස්තුව නිශ්චල වෙන්නේ. ඊළඟ කතන්දරේ තමයි F1 F2ට විරුද්ධ දිශාවකට තමයි W ක්‍රියාත්මක වෙන්නේ. ඊළඟට අපි යනවා ජීව විද්‍යා ඒකකයකට ඒ තමයි ජීව ලෝකය කියන ඒකකය. අපි ඉස්සෙල්ලාම බලමු ප්‍රඥාෂ්ටික් කියන්නේ මොකද්ද? ශූන්‍යෂ්ටික් කියන්නේ මොකද්ද කියලා. ප්‍රඥාෂ්ටික් කියලා කියන්නේ පුතේ යම්කිසි සෛලයක තියෙන න්‍යෂ්ටිය න්‍යෂ්ටික පටලයකින් වට වෙලා නැත්තම් අපි හඳුන්වනවා ඒක ප්‍රඥාෂ්ටිකයි කියලා. දැන් ඔයා කල්පනා කරලා බලන්න බැක්ටීරියා සෛලයක තියෙන ප්‍රඥාෂ්ටික බැක්ටීරියා සෛලයක තියෙන න්‍යෂ්ටික ද්‍රව්‍ය න්‍යෂ්ටික පටලයකින් වට වෙලා නැහැ ඒ නිසා අපි හඳුන්වනවා ඒක ප්‍රඥාෂ්ටිකයි කියලා ඊළඟට පුතේ න්‍යෂ්ටික ද්‍රව්‍ය න්‍යෂ්ටික පටලයකින් වට වෙලා තියෙනවා නම්
අපි කියනවා මේ සෛල වලට ශූන්‍යෂ්ටික සෛල කියලා. න්‍යෂ්ටික පටලයක් සහිතයි කියන එක තමයි ශූන්‍යෂ්ටිකයි කියලා කියන්නේ. ඉතින් බොහෝ බහුසෛලක ජීවීන් ශූන්‍යෂ්ටික වෙනවා. බැක්ටීරියා වගේ කට්ටිය ප්‍රාග්න්‍යෂ්ටික වෙනවා. ඊළඟට අපි මේ ජීවීන් වර්ගීකරණය කරන්න යනවා. ජීවීන් වර්ගීකරණය කරන්න පුළුවන් දැනට පිළිගන්න ක්‍රමයේ ඉදිරිපත් කරන්නේ කාල් වූස් විසින්. ඒතර කාල් වූස් මේක ඉදිරිපත් කරන්නේ අධිරාජධානි තුනක් විදිහට. ඒ කියන්නේ ජීවීන් වර්ග කරනවා අධිරාජධානි තුනකට දාලා. මොනවාද මේ අධිරාජධානි තුන? ආකියා අධිරාජධානිය, බැක්ටීරියා අධිරාජධානිය, ඒ වගේම යූකැරියා අධිරාජධානිය. ඉස්සෙල්ලාම අපි කතා කරමු ආකියා අධිරාජධානිය ගැන. තමි ආකියා අධිරාජධානියේ ඉන්න කට්ටිය දැන් උදාහරණ ගත්තොත් එහෙම මෙතන ජීනියස් හැලොපිලස් වගේ කට්ටිය තමයි මේගොල්ලන්. මේගොල්ලන් අන්වීක්ෂීයයි. ඒ වගේම මේගොල්ලන් ප්‍රාග්න්‍යෂ්ටිකයි. ඒ කියන්නේ සංවිධානීය ඌන්‍යෂ්ටියක් නැහැ. නේ? ඊළඟ මේගොල්ලන් ඉන්නේ පුතේ හරි අමුතු පරිසරවල. ඒ කියන්නේ ඔය කාන්තාරවල, උණුදිය උල්පත්වල, හිම මිදෙන තැන්වල වගේ ආන්තික පරිසර. මේවා අපිට නම් හිතන්නත් බෑ. හරිම අමාරු ලවණ අධික පරිසරවල මේ වගේ ආන්තික පරිසරවල තමයි මේගොල්ලන් ජීවත් වෙන්නේ. එහෙනම් මතක තියාගන්න ආකියා අධිරාජධානී ජීවීන්ගේ ප්‍රධාන ලක්ෂණ ටික. ඊළඟට කතා කරමු බැක්ටීරියා අධිරාජධානී ලක්ෂණ. දැන් මේ බැක්ටීරියා අධිරාජධානී කට්ටියත් සියල්ලම අන්වීක්ෂීය වෙනවා. ඒ වගේම ප්‍රාග්න්‍යෂ්ටිකයි. ඒ කියන්නේ සංවිධානීය වෙච්ච න්‍යෂ්ටියක් නැහැ. ඒ කියන්නේ න්‍යෂ්ටිය න්‍යෂ්ටික පටලයකින් වට වෙලා නැහැ. ඊළඟ මේගොල්ලන් ප්‍රතිජීවක මගින් විනාශ කරන්න පුළුවන්. මට දෙයක් කියන්න අමතකුණා. ඉස්සෙල්ලා ආකියා අධිරාජධානී කට්ටියව ප්‍රතිජීවක මගින් විනාශ කරන්න බෑ. හැබැයි බැක්ටීරියාවන් ප්‍රතිජීවක මගින් විනාශ කරන්න පුළුවන්. ඊළඟ මේ බැක්ටීරියා අධිරාජධානී ජීවී කාණ්ඩ දෙකක් ඉන්නවා. එකක් තමයි බැක්ටීරියාවන්, අනිත් එක තමයි සයනොබැක්ටීරියා. එතන මේ සයනොබැක්ටීරියා මේ කොළපාටට පෙන්නනවා යාට ඒකේ අදහස් තමයි සයනොබැක්ටීරියාවන් ප්‍රභා සංශ්ලේෂණය කරනවා කියන එක. ඊළඟට අපි කතා කරමු යූකැරියා අධිරාජධානිය ගැන. යූකැරියා අධිරාජධානියේ ඉන්න සියල්ලම ශූන්‍යෂ්ටික වෙනවා. ඒක විශේෂයෙන් ඔයා මතක තියාගන්න ඕන. යූකැරියා අධිරාජධානියේ ඉන්න ජීවීන් අපි නැවත වර්ග කරනවා ප්‍රෝටිස්ටා, ෆන්ගයි, ප්ලාන්ටේ සහ ඇනිමාලියා විදිහට. ඒතර මේ හතරම රාජධානි නේ. එහෙනම් අධිරාජධානිය වන යූකැරියා අධිරාජධානියේ රාජධානි හතරක් තියෙනවා. ප්‍රෝටිස්ටා, ෆන්ගයි, ප්ලාන්ටේ, ඇනිමාලියා. ඊළඟ ප්‍රෝටිස්ටා රාජධානියේ ලක්ෂණ ගැන අපි සාකච්ඡා කරමු. ප්‍රෝටිස්ටාවන් ආකාර දෙකක් ඉන්නවා පුතේ. ඒ තමයි ඇල්ගී සහ ප්‍රොටෝසෝවාවන් කියන කට්ටිය. ඉතින් මේගොල්ලන්ගෙන් බොහෝමයක් අන්වීක්ෂීය ජීවීන් වෙනවා. සමහර කට්ටිය ඒකසෛලික වෙනකොට සමහර කට්ටිය බහුසෛලික වෙනවා. විශේෂයෙන් මේ ඇල්ගාවන් ගැන කතා කරොත් එහෙම මේ ඇල්ගාවන් ප්‍රභා සංශ්ලේෂී වෙනවා. ඒකත් ඔයා මතකේ තියාගන්න ඕන. ඊළඟට ප්‍රොටෝසෝවාවන් තමයි ඔය ඇමීබලා, ඒ වගේම අපි ගත්තොත් එහෙම පැරමීසියම්ලා වගේ කට්ටිය තමයි ප්‍රොටෝසෝවාවන් ගණයට අයිති වෙන්නේ. ඊළඟට අපි කතා කරමු දිලීර රාජධානිය සම්බන්ධව. එහෙම නැත්නම් මේ ෆන්ගයි කියන රාජධානිය. ඒතර මේගොල්ලන් අන්වීක්ෂීය ජීවීන් වෙනවා. විශේෂ කාරණයක් තියෙනවා. මේගොල්ලන්ගේ ඇතැමුන්ගේ ප්‍රජනක ව්‍යුහය පියවියසට අපිට පේනවා. දැන් මේ හතු රූපසටහන බලුවොත් ඔයාලට පේනවා මේ හතු කියලා අපි හඳුන්වන්නේ මේගොල්ලන්ගේ ප්‍රජනක ව්‍යුහ, නව පරම්පරාවක් ඇති කරන ව්‍යුහ. ඊළඟට ඒකසෛලික කට්ටිය ඉන්නත් පුළුවන්. දැන් ඊස්ට් වගේ කට්ටිය ඒකසෛලිකයි, බොහෝ දිලීර බහුසෛලිකයි. එතකොට බහුසෛලිකව ඉන්නවා නම් දිලීරයක් ඒගොල්ලන්ගේ පටක විදිහට බෙදිච්ච විභේදනයක්. එහෙම නැත්නම් අපේ වගේ පටක නෑ ඒගොල්ලන්ට. ඊළඟට දිලීර විෂම පෝෂී. දිලීර සියල්ලක්ම විෂම පෝෂීන්. එයින් සමහරක් මෘතෝපජීවීන්. මල ශාඛා සත්ව කොටස් මත යැපෙන කට්ටිය වෙනවා සමහර දිලීර. සමහර කියන්නේ ගොඩක් දිලීර එහෙම තමයි. ඊළඟ බොහෝමයක් අලිංගික බීජාණු මගින් තමයි මේගොල්ලන්ගේ ප්‍රජනනය සිද්ධ කරගන්නේ. ඒකසෛලික දිලීරයක් වන ඊස්ට් නේ, අපිට ඉතාම වැදගත් දිලීරයක් ඊස්ට් කියලා කියන්නේ. එයා මධ්‍යසාර කර්මාන්තයේදී, ඒ වගේම බේකිරි කර්මාන්තයේදී යොදා ගන්නවා.
එයාට පෙනිසිලින් වැනි ප්‍රතිජීවක නිෂ්පාදනය කිරීම සඳහාත් අපි පෙනිසිලියම් නොටේටම් කියන දෙලීරය යොදා ගන්නවා. ඊළඟට අපි යන් ශාක රාජධානිය සම්බන්ධව නේ ශාක රාජධානිය කියලා කියන්නේ තිතාමත් වැදගත් රාජධානියක් ඉව්කැරියා අධිරාජධානියේ එන ශාක අපිට වර්ග කරන්න පුළුවන් ප්‍රධාන කොටස් දෙකකට. එකක් තමයි සපුෂ්ප ශාක අනිත් එක තමයි අපුෂ්ප ශාක. සපුෂ්ප ශාක කියන්නේ පුතේ මල් පිපෙන ශාක. මේ ශාක අපි හඳුන්වනවා ආවෘතක බීජක වශයෙන් උත්. ඒ කියන්නේ බීජ ආවරණය වෙලා තියෙන්නේ ආවරණයකින්. ඒ නිසා තමයි ආවෘත බීජක කියන්නේ. ඊට මේ සපුෂ්ප ශාක නැවත වර්ග කරනවා ඒක බීජපත්‍රී ඒ වගේම ද්විබීජපත්‍රී වශයෙන්. අපුෂ්ප ශාක මල් පිපෙන්නේ නැති ශාක නැවත වර්ග කරනවා බීජ හට ගන්නා අපුෂ්ප ශාක ඒවට අපි කියනවා විවෘත බීජක කියලා. ඊළඟට බීජ හට නොගන්නා අපුෂ්ප ශාක වශයෙන්. ඊළඟට අපි කතා කරමු ශාක තුල බීජ හට ගැනීම සම්බන්ධව සපුෂ්ප ශාක. එහෙම නැත්නම් මේ ආවෘත බීජක වල බීජ තියෙන්නේ පළ තුල. දැන් මේ අලිපේර ගෙඩිය වාට දැක්කම පේනවා පළයක් තුල තමයි බීජ තියෙන්නේ. එහෙනම් මතක තියාගන්න බීජේ පළයක් තුල තියෙනවා නම් අපි කියනවා ආවෘත බීජක. එම් පෙන්නුම් කරන්නේ සපුෂ්ප ශාක. ඊළඟට අපුෂ්ප ශාක වල විවෘත බීජක අපි අපුෂ්ප ශාක වල එක කොටසක් තියෙනවනේ. සමහර ශාක තියෙනවනේ විවෘත බීජක ශාක කියලා හඳුන්වනවනේ. එතකොට මේ බීජ තියෙන්නේ කොහොමද? බීජාණු පත්‍ර තුල ඇති අනාවෘත ඩිම්බ බීජ බවට පත් වෙනවා. ඔයා වැඩිය හිතන්න එපා. දැන් මේ පයිනස් ගත්තොත් එහෙම මේ පයිනස් වල තියෙන බීජ මේ පයිනස් වල තියෙන බීජ ඵලයකින් ආවරණය වෙලා නැහැ. ඔයා එහෙම හිතා ගන්නකො ඵලයකින් ආවරණය වෙලා නැහැ. ඒ නිසා අපි කියනවා ඒකට විවෘත බීජක් කියලා. ඊළඟට අපුෂ්ප ශාකවල බීජ හට ගන්න නැති මාකන්ටියා පෝගනාටම් වගේ කට්ටිය ඉන්නෝනේ. ඒගොල්ලන්ගේ බීජ නැහැ. හැබැයි බීජාණු තියෙනවා. මේක විශේෂයෙන් මතක තියාගන්න ඔයා. බීජයි බීජාණු එකලංග යන වචන දෙකක්. ඒකට අපුෂ්ප ශාකවල බීජ හට නොගන්නා ශාකවල බීජාණු හදනවා. බීජාණු වලින් තමයි ඒගොල්ලන් ප්‍රචාරණය වෙන්නේ. ඔයාට පේනවා මේ පත්‍රයේ යටිපැත්තේ මේ පහළ රූපේ බැලුවොත් එහෙම බීජාණු නේ බීජාණු දානි ওই විදිහට අපිට දක්නට ලැබෙන. ඔන්න ඕ වගේන් තමයි නව પરම්පරාවක් ඒගොල්ලන් ඇති කරන්නේ. මේ තියෙන විශේෂ සංසන්දනයක්. ඒ තමයි ඒක බීජී පත්‍රී ශාක සහ ද්වි බීජී පත්‍රී ශාක සංසන්දනය. ඉතින් මේ සංසන්දනය අවුරුදු ගණනාවකම ඇහුව විභාගෙට හොඳට මේක මතකේ තියාගන්න ඕන ඔයා. හොඳයි. ඒක බීජපත්‍රී ශාක බීජේ එක් බීජපත්‍රයක් විතරයි තියෙන්නේ. ද්වි බීජපත්‍රී පැත්තට ගියොත් බීජේ බීජපත්‍ර දෙකක් තියෙනවා. ඒක බීජපත්‍රී ශාකවල අතු බෙදෙන්නේ නැහැ. හැබැයි ද්වි බීජපත්‍රී ශාකවල අතු බෙදෙනවා. ඒක බීජපත්‍රී ශාකවලට මුදුන් මුලක් නැහැ. හැබැයි ද්වි බීජපත්‍රී ශාකවලට මුදුන් මුලක් තියෙනවා. පත්‍ර ගත්තොත් එහෙම ඒක බීජපත්‍රී ශාකවල පත්‍ර සමාන්තර නාට්‍ය විඤ්ඤාසයක් ද්වි බීජපත්‍රී ශාකවල ජාලාභ නාට්‍ය විඤ්ඤාසයක් දරනවා. ඊළඟට ඒක බීජපත්‍රී ශාක ත්‍රියංකී පුෂ්ප දරනවා. ත්‍රියංකී කියලා කියන්නේ පුෂ්පේ පෙති ගාන ගන්නකො පෙති 3යි 6යි 9යි ඒ වගේ තමයි යන්නේ. ද්වි බීජපත්‍රී ශාකවල චතුරංක හෝ පංචාංග පුෂ්ප වෙනවා. ඒ කියන්නේ පෙති 4යි එහෙම නැත්නම් 5යි ඒ වායේ ගුණාකාර විදියට යනවා. ඊළඟට ද්විතීක වර්ධනයක් සිද්ධ වෙන්නේ නැහැ ඒක බීජපත්‍රී වල. ඒ කියන්නේ පොල් ගහක් කපලා දැම්ම ආයෙ පැලවෙන්නේ නැහැ නේ. ඒක අපි කියනවා ද්විතීක වර්ධනයක් නැහැ කියලා. හැබැයි ද්වි බීජපත්‍රී ශාකවල එහෙම නෙමෙයි. ද්විතීක වර්ධනයක් නැවත වර්ධනයක් සිද්ධ වෙනවා. ඊළඟට ඒක බීජපත්‍රී ශාකයේ කඳේ හැම තැනම එකම ඝනකමකින් එකම මහතකින් යුක්ත වෙනවා. අපි පොල් ගහක් පුවක් ගහක් ගැන ඔයා හිතුවොත් එහෙම පහළ ඉඳලා උඩට යනකම් එකම මහතකින් යුක්තයි. හැබැයි ද්වි බීජපත්‍රී ශාකවල එහෙම නෙමෙයි. කඳේ පාදස්තේ පහළ කොටස මහතින් වැඩි ඉහළට යනකොට ඒක මහත ක්‍රමයෙන් අඩු වෙලා යනවා. ඊළඟට අපි යන් ඇනිමාලියා රාජධානිය. එහෙම නැත්නම් මේ සත්ව රාජධානිය ගැන සාකච්ඡා කරන්න. සත්ව රාජධානියේ ප්‍රධාන කාණ්ඩ දෙකක් ඉන්නවා. ඒ තමයි පුෂ්ඨමංශීන් අනිත් එක තමයි අපුෂ්ඨමංශීන්. ඉතින් ඔයා දන්නවනේ පුෂ්ඨමංශීන් කියලා කියන්නේ කොඳු වැට පෙලක් තියෙන කට්ටිය. අපුෂ්ඨමංශීන් කියලා කියන්නේ කොඳු වැට පෙලක් නැති කට්ටිය. ඉතින් ප්‍රධාන අපුෂ්ඨමංශී කාණ්ඩ තමයි නිඩාරියා, ඇනලිඩා, මොලස්කා, ආත්‍රපෝඩා, එකයිනොඩර්මේටා.
ප්‍රධාන පෘෂ්ඨවංශී කාණ්ඩ තමයි ෆිස්කේස් ඇම්ෆිබියා රෙප්ටිලියා ආවෙස් එවැගේම මැමේලියා අපි බලමු ඉස්සෙල්ලාම නිඩාරියාවන්ගේ ලක්ෂණ කොහොමද කියලා මේ නිඩාරියාවන් සියල්ලම ඉන්නේ ජලයේ එවැගේම මේගොල්ලන්ට සීලෝමාන්ත්‍රේ නම් ආහාර මාර්ගයේ ලෙස ක්‍රියා කරන කුහරයක් තියෙනවා දැන් අපේ ආහාර ජීර්ණ පද්ධතිය වගේ ඒගොල්ලන්ට තියෙන සීලෝමාන්ත්‍රේ ඊළඟට මේගොල්ලන්ගේ ආකාර දෙකක් ඉන්නවා එකක් තමයි බුහුබා ආකාරය අනිත් එක තමයි මෙඩුසා ආකාරය විශේෂයෙන් මතක තියාගන්න බුහුබා ආකාරයේ ඔත්වාසීනේ උපස්තරයකට ඇලිලා ඉන්නේ මෙඩුසා ආකාරයේ චලනය වෙනවා ඒගොල්ලන් නිදැල්ලේ පිහිනනවා ඊළඟට මේගොල්ලන්ගේ සම්මිතිය ගත්තොත් එහෙම අරිය සම්මිතියක් තමයි පෙන්눔 කරන්නේ ඊළඟට විශේෂ කාරණයක් තමයි මේගොල්ලන් හොඳ විලෝපිකයෝ ඒ නිසා මේගොල්ලන්ට තියෙනවා දංශක කෝෂ්ඨ මේගොල්ලන්ගේ ග්‍රාහිකාවල කෙලවරවල් වල විෂ දාන්න පුළුවන් දත් වගේ జాතියක් තියෙනවා ඒවට අපි කියනවා දංශක කෝෂ්ඨ කියලා මේගොල්ලන්ට උදාහරණ විදියට හයිඩ්‍රා මුහුදු මල ඒ වගේම ජෙලිෆිෂ්ලා ජෙලිෆිෂ්ලාට අපි සාමාන්‍යයෙන් කියන්නේ ලොඩියන් කියලා දක්වන්න පුළුවන්කම තියෙනවා ඊළඟට අපි කතා කරමු ඇන්ලිඩාවන්ගේ තියෙන විශේෂම ලක්ෂණ මොනවාද කියලා ඇන්ලිඩාවන් අපි හඳුන්වනවා පුතේ සකණ්ඩ පණුව කියලා සකණ්ඩ පණුවන් කියලා කියන්නේ ඛණ්ඩවලට බෙදිලා තියෙනවා මේගොල්ලන්ගේ දේහය ඉතින් මේගොල්ලන්ගේ තියෙනවා සීලෝමේ නැමැති දේහ කුහරයක් මෙන්න මේ කුහරයේ මුලින්ම දැන් වෙනස් සත්තුන්ටත් තියෙනවා මේ සීලෝමය නැමැති කුහරයේ මුලින්ම විකසනය වෙන්නේ මෙන්න මේ ඇන්ලිඩා කාණ්ඩයේ ඊළඟ මේ ඇන්ලිඩාවන් තුන් දෙනෙක් ඉන්නවා එකිනෙක තමයි ගැඩවිලා අනිත් එකිනෙක තමයි පත්තෑ පණුවා අනිත් එකිනෙක තමයි කූඩැල්ල. එතකොට පත්තෑ පණුවට අපි කියනවා නෙරේස් කියලා. ওই බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉන්නේ නෙරේස්. එතකොට පත්තෑ පණුවා සහ පත්තෑය පටල ගන්න එපා ඔයා. පත්තෑ පණුව ඇන්ලිඩාවෙක් වෙනකොට පත්තෑය ආත්‍රපෝඩාවෙක් වෙනවා. ඊළඟට කතා කරමු මොලස්කාවන්ගේ ලක්ෂණ. මොලස්කාවන්ට හොඳම උදාහරණය තමයි ওই ඉන්නේ. ඒ තමයි ගොළුබෙල්ලා. මේගොල්ලන්ගේ දේහය හරි මෘදුයි එනිසා මේගොල්ලන්ට කියනවා මෘද්වංශීන් කියලා. ඊළඟට මේගොල්ලන්ගේ දේහයේ ප්‍රධාන කොටස් තුනකට අපිට වෙන් කරගන්න පුළුවන්. ඒ තමයි හිස, පේශිමේ පාදය, අන්තරංග ගොනුව කියන ප්‍රධාන කොටස් තුන. සමහරුන්ට කැල්සියම් කාබනේට් වලින් නිර්මාණය වෙච්ච කවච තියෙනවා. දැන් ගොළුබෙල්ලට කවච තියෙනවා. සමහර කට්ටියට නැහැ. දැන් උදාහරණයක් හංගොල්ලා වගේ කට්ටියට කවචයක් දක්නට ලැබෙන්නේ නැහැ. මේවට උදාහරණ විදිහට මොලස්කාවන්ට උදාහරණ විදිහට දැල්ලා, ගොළුබෙල්ලා, බූවල්ලා, මට්ටියා, කාවට්ටියා, දෙපියන් බෙල්ල මේගොල්ලන්ව ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි කතා කරමු ආත්‍රපෝඩාවන් ගැන. සත්ත්ව ලෝකයේ වැඩිම ජීවි විශේෂ සංඛ්‍යාවක් අයිති කරගෙන ඉන්නේ ආත්‍රපෝඩාවන්. මේගොල්ලන්ට දාන විශේෂ නම තමයි සන්ධිපාදකයෝ. සන්ධි සහිත උපාංග තියෙන නිසා අපි මේගොල්ලන්ව හඳුන්වනවා සන්ධිපාදකයන්. වශයෙන් මේගොල්ලන්ගේ හිස උරස උදරයේ විදියට ටැග්මා තුනකට වෙන් වෙලා තියෙනවා මේ කුරුමිනිය දිහා බැලුවමත් ඔයාට පේනවා ටැග්මා තුනකට මේගොල්ලන්ව වෙන් වෙලා තියෙනවා මේගොල්ලන්ගේ දේහයෙන් ජලය ඉවත් වෙන එක වළක්වා ගැනීම සඳහා දේහය කයිටිනීමය උච්චර්මයකින් ආවරණය වෙලා තියෙනවා ඊළඟට අන්තිම අපුෂ්ඨවංශී කාණ්ඩය එකයිනොඩර්මේටාවන් ගැන අපි සාකච්ඡා කරමු. ඉතින් මේ එකයිනොඩර්මේටාවන් කෝඩේටාවන්ට පරිණාමක බන්ධුතාවයක් පෙන්වුම් කරනවලු. දැන් මොකක්ද ඒ කියන කතාව? කෝඩේටාවන් කියලා කියන්නේ ඔයා හිතන්නකෝ මේ අපි අයිති වෙන්නේ කෝඩේටාවන්ට මිනිසා අයිති වෙන්නේ. ඉතින් මේ අපිට ටිකක් සමීපයි කියන එක තමයි මේකේ අදහස වෙන්නේ. මේ බැලූ බැල්මට එහෙම සමීපතාවයක් අපිට පේන්නේ නැහැ. හැබැයි ටිකක් හොඳට විශ්ලේෂණය කරලා බැලුවොත් අපේ සමහර ලක්ෂණ මේගොල්ලන් තුලත් පවතිනවා කියන එක ඔයා මතක තියාගන්න. දැන් කයිනොඩමේටාවන්ට උදාහරණ තමයි පසංගිල්ලා, බංගුර පසංගිල්ලා, ඉකිරියා, මුහුදු කැකිරි, ඒ වගේම මුහුදු ලිලි. මේගොල්ලන් සියල්ලම ඉන්නේ ජලයේ. ජලයේ විතරක් නෙමෙයි මේගොල්ලන් කරදියේ ඉන්නේ මිරිදියේ දක්නට ලැබෙන්නේ නැහැ. සමහර කට්ටියේ ඉන්නවා තියුණු කටි සහිත දේහාවරණ වලින් යුක්ත කට්ටිය. උදාහරණ ඉකිරියා වගේ කට්ටිය තියුණු කටු තියෙන කට්ටිය වෙනවා. එයන් මේගොල්ලන්ට ජලවාහිනී පද්ධතියක් තියෙනවා. ඒ වගේම සොසනේ සහ සංචරණය සඳහා නාලපාද කියලා විශේෂ ව්‍යුහාකාරයකුත් තියෙනවා. මේගොල්ලන්ගේ සමමිතිය පංචාරීය සමමිතියක් තමයි දරන්නේ. ඊළඟට
ඊළඟට අපි යම් පුෂ්ඨවංශීන් ගැන සාකච්ඡා කරන්න ඒ යටතේ පළවෙනි එක තමයි මත්ස්‍යයන්ගේ විශේෂ ලක්ෂණ අපි සාකච්ඡා කරමු. ඉතින් මත්ස්‍යයන් කියපු ගමන් ඔයා විභාගයට අහුවොත් එහෙම ඉක්මනටම ලියන්න ඕන කාරණේ මොකද්ද? සංචාරණය සඳහා මොනවද තියෙන්නේ? වරල් තියෙනවා කියන එක. ඒක විශේෂ කාරණයක් වෙනවා. හොඳයි. ඊළඟට අස්තිමය හෝ කාටිලේජමේ සැකිල්ලක් මේගොල්ලන් දරනවා. සමහර මත්ස්‍යෝ ඉන්නවා අස්තිමය මත්ස්‍යෝ, සමහර කට්ටිය ඉන්නවා කාටිලේජමය මත්ස්‍යෝ. ඊළඟට මේගොල්ලන්ට තියෙනවා මේ ජලයේ කම්පන හඳුනා ගන්න අංශ රේඛා පද්ධතියක් සම ආශ්‍රිතව. ඊළඟට හෘදේ කුටීර දෙකයි සොසනේ ජලක්ලෝම් මගින් තමයි මේගොල්ලන් සිද්ධ කරගන්නේ. මේගොල්ලන් චලතාපී වෙනවා. චලතාපී කියන්නේ පුතේ පරිසරයේ උෂ්ණත්වයේ වෙනස් වෙනකොට දේහයේ උෂ්ණත්වයත් වෙනස් කරගන්නවා කියන එක. ඊළඟට මේගොල්ලන්ගේ හැඩය අනාකූල හැඩයක් වෙනවා. ඒක විශේෂ ලක්ෂණයක්. ඊළඟට ඇසිපිය රහිත ඇස් ඇත. මේගොල්ලන්ට ඇහක් ගහන්න කිව්ව කවදාවත් ඇහක් ගහන්න බෑ. මොකද ඇසිපිය නැති නිසා. ඊළඟට අපි කතා කරමු උභයජීවීන්ගෙන් මේ ඇම්පිබියාවන්ගේ ලක්ෂණ සම්බන්ධව. ඇම්පිබියාවන් පුතේ රූපාන්තරණයක් පෙන්වුම් කරනවා. රූපාන්තරණයක් කියන්නේ මොකද්ද? රූපාන්තරණයක් කියලා කියන්නේ මේ යම්කිසි ජීවියෙක්ගේ ජීවන චක්‍රය තුළ විවිධ බාහිර රූපාකාර පෙන්වුම් කිරීම. ඉතින් මේ ඇම්පිබියාවන් මේ රූපාන්තරණය පෙන්වුම් කරනවා. මේගොල්ලන්ට ග්‍රන්ථි සහිත සමක් තියෙනවා. හෘදේ කුටීර තුනයි. ශ්වසනය කරන්න පුළුවන් ආකාර තුනකට මේගොල්ලන්ට. ඒ තමයි පෙනහලු, තෙත සම, ඒ වගේම මුඛයේ මගිනුත් ශ්වසනය සිද්ධ කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලන්ට උදාහරණ ගෙම්බා, නේ මැඩියා, පණු ගෙම්බා, නුට්ටා, සැලමන්දරා වගේ කට්ටිය අපිට ගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට කතා කරමු උරගයන් සම්බන්ධව. දැන් උරගයන් අපි ගත්තොත් එහෙම මුලින්ම ගොඩබිම ආක්‍රමණය කරන්නේ මේගොල්ලන්, විශේෂයෙන් මතක තියාගන්න. ඊළඟට ග්‍රන්ථි වලින් තොර සමක් තමයි මේගොල්ලන්ට තියෙන්නේ. ඒ වගේම හෘදේ කර්ණිකා දෙකයි අසම්පූර්ණව බෙදුණු කෝෂිකාවකිනුත් යුක්ත වෙනවා. දැන් මේ කර්ණිකා කෝෂිකා සම්බන්ධව 10 ශ්‍රේණියේ දරුවන්ට තාම අදහසක් නැතුව ඇති. දැනට මතක තියාගන්න පුතේ, හෘදේ කර්ණිකා දෙකක් තියෙනවා, අසම්පූර්ණව බෙදුණු කෝෂිකාවක් තියෙනවා කියන එක. විශේෂයෙන් උරගයන් ගැන කතා කරනකොට මතක තියාගන්න මේ කැස්බෑවා, එහෙම නැත්නම් දියනයා වගේ කට්ටිය ඔයා ඇම්පිබියාවන්ට දාන්න ඉඩ තියෙනවා. එහෙම දාන්න සූදානම් වෙන්න එපා. ඒගොල්ලනුත් උරගයන් කියන එක ඔයා මතකේ තියාගන්න ඕන. ඊළඟට කතා කරමු පක්ෂීන් සම්බන්ධව. පක්ෂීන්ගේ දේහයේ හැඩයත් අනාකූල දේහ හැඩයත් තමයි තියෙන්නේ. මේගොල්ලන්ගේ කොරල තියෙනවා, හැබැයි අපර ගාත්‍රාවලට පිටිපස්සේ කකුල් දෙකට විතරක් ඒක සීමා වෙලා තියෙනවා. ඉතින් මේගොල්ලන්ට සංචරණය කරන්න පංචාංගුලික අපර ගාත්‍රා තියෙනවා. ඒ කියන්නේ පාද තියෙනවා. ඊළඟට මේගොල්ලන්ගේ ඉස්සරහා පූර්ව ගාත්‍රා පියාපත් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඇසිපිය සහිත ඇස් දරනවා, මාළුව වගේ නෙවෙයි. මුඛේ දත් නැහැ නේ. දැන් මේ ගිරවට කටාරින්න කිව්වොත් එහෙම ඇතුළේ බැලුවොත් එහෙම දත් තියනවද? නැහැ, දත් නැහැ. හෘදේ කුටීර හතරයි. ඒ වගේම මේගොල්ලන් අචලතාපී. අන්න විශේෂ ලක්ෂණයක්. අචලතාපී කියන්නේ පුතේ පරිසර උෂ්ණත්වයට අනුව දේහ උෂ්ණත්වය වෙනස් කරගන්නේ නැහැ කියන එක. ඊළඟට අපි ගැන කතා කරමු. ඒ කියන්නේ ශීරපායින් මැමේලියා ගැන අපි සාකච්ඡා කරමු. ඉතින් මැමේලියාවන්ට විශේෂ ලක්ෂණත් කීපයක් තියෙනවා. මේගොල්ලන්ට රෝම වලින් ආවරණය වෙච්ච සමක් තමයි තියෙන්නේ. ස්තන ග්‍රන්ථි තියෙනවා මේගොල්ලන්ට. ග්‍රන්ථි සහිත සමක් තියෙනවා. ඒ වගේම අල්ලලා බලන්න ඔයාට බාහිර කම්පෙති තියෙනවා. මේ බාහිර කම්පෙති තියෙන ශීරපායින්ට විතරයි. ඒක විශේෂ ලක්ෂණයක් වෙනවා. හෘදේ කුටීර හතරයි පුතේ. ඒ වගේම අපිත් අචලතාපී. පරිසර උෂ්ණත්වය වෙනස් වුණාට ඔයාගේ දේහ උෂ්ණත්වය සෙල්සියස් අංශක කීයද? 37යිම තමයි. වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට කලල පටල විකසනය වෙනවා. කලල පටල විකසනය වෙනවා. ඒ වගේම කලල බන්ධයකුත් අපිට තියෙනවා. ඊළඟට මේ පාඩමේ අවසාන කොටස ද්විපද නාමකරණය. විශේෂයෙන් නිරන්තරයෙන් ප්‍රශ්න කරනවා මේ බහුවර්ණ පේපර් එකේ මේ ද්විපද නාමකරණය සම්බන්ධව. ඒ කියන්නේ අපි ජීවියෙක් අපි නම් කරන ක්‍රමය තමයි, සම්මත ක්‍රමය තමයි ද්විපද නාමකරණය. කවුද පුතේ මේක හඳුන්වා දෙන්නේ? කැරොලස් ලීනියස් කියන පුද්ගලයා තමයි මේක හඳුන්වා දෙන්නේ. ඉතින් මේ ද්විපද නාමකරණයේ පද දෙකකින් සමන්විතයි කියන එක ඔයා දැනගන්න ඕන. පළමු නාමය ඝන නාමය වෙනවා, දෙවෙනි නාමය සුළු නාමය වෙනවා.
ගණනාමය මුල් අකුර පමණක් කැපිටල් වෙන්න ඕන දැන් බලන්නකො මේ උදාහරණේ මිනිස්යාගේ ද්විපද නාමකරණය හෝමෝ සේපියන්ස් එතකොට පළවෙනි අකුර කැපිටල් වෙනවා නාමය අත් අකුරෙන් ලියනකොට විශේෂංගා විභාගෙට ලියන්න වෙන්නේ අත් අකුරෙන්නේ පද දෙකට වෙන වෙනම ඉරි දෙකක් ගහන්න අමතක කරන්න එපා හැබැයි ටයිප් කරනකොට එහෙම නැත්නම් මුද්‍රණය කරනකොට ඉරි ගහා ඉන්න ඕනේ නැහැ මේක ඇලව මුද්‍රණය කිරීමෙන් අපිට ඒක පෙන්눔 කරන්න පුළුවන්කම තියෙනවා එහෙනම් ඒ පාඩම අපි මෙතකින් අවසන් කරනවා දෙවෙනි වාරයේ අවසාන පාඩම ජීවේ අඛණ්ඩතාවය මේකත් ජීව විද්‍යා ඒකකයක් වෙනවා මේ ජීවීන්ගේ ප්‍රජනනය පුතේ ආකාර දෙකකට සිද්ධ වෙන්න පුළුවන් එකක් තමයි ලිංගික ප්‍රජනනය අනිත් එක තමයි අලිංගික ප්‍රජනනය ලිංගික ප්‍රජනනයේදී විශේෂයෙන් මතක තියාගන්න ජන්මාණු සම්බන්ධ වෙනවා නේ ජන්මාණු සම්බන්ධ වෙනවා අලිංගික ප්‍රජනනයේදී ජන්මාණු සම්බන්ධ වීමක් සිද්ධ වෙන්නේ නැහැ මේ දෙන්නක තියෙන ප්‍රධාන වෙනස්කමක් තමයි ලිංගික ප්‍රජනනයේදී නව ප්‍රභේද ඇති කරන්න පුළුවන් අලිංගික ප්‍රජනනයේදී එහෙම නව ප්‍රභේද ඇතිවීමක් සිද්ධ වෙන්නේ නැහැ ඊළඟට මේ අලිංගික ප්‍රජනනය ක්‍රම දෙකක් තියෙනවා එකක් තමයි ස්වාභාවික වර්ධක ප්‍රජනනය අනිත් එක තමයි කෘත්‍රිම වර්ධක ප්‍රජනනය දැන් ස්වාභාවික වර්ධක ප්‍රජනනයේදී මිනිස්යාගේ සහභාගීත්වයක් නැහැ කෘත්‍රිම වර්ධක ප්‍රජනනයේදී මිනිස්යාගේ සහභාගීත්වයක් තියෙනවා දැන් ස්වාභාවික වර්ධක ප්‍රජනන ක්‍රම වලට උදාහරණ තමයි පුෂ්ප හැර ශාකයේ වෙනත් කොටස් වලින් නව ශාකයක් ඇති කර ගන්නවා උදාහරණ මුල් පත්‍ර මොටියන් දාවක බල්බිල භූගත කඳන් වගේ දේවල් ගන්න පුළුවන් කෘත්‍රිම වර්ධක ප්‍රචාරක විදිහට අපිට ගන්න පුළුවන් අතු කැබලි මල මගින් මුල් ඇද්දවීම අතු බැඳීම බද්ධ කිරීම සහ පටක රෝපණය ඊළඟට බලමු පටක රෝපණය කියන්නේ මොකක්ද කියලා පටක රෝපණය කියලා කියන්න පුතේ ශාකයකින් ලබාගත් ඕනෑම ජීවි පටක කොටසක් අරගෙන කියන්නේ ශාකයකින් පටක කොටසක් අරගෙන ඕක අපි පාලිත තත්ත්ව යටතේ රෝපණ මාධ්‍යක වගා කරනවා පාලිත තත්ත්වය කියලා කියන්නේ මේ පාලනය කරපු තත්ත්ව යටතේ රෝපණ මාධ්‍යක වගා කරනවා වගා කරලා හදා ගන්න අලුතෙන් ශාක මේ ශාක අර පටකයේ ගත්ත ශාකයට සර්වසම වෙනවා ඉතින් මෙන්න මේ වැඩේට තමයි අපි කියන්නේ පටක රෝපණය කියලා මේ පටක රෝපණ මාධ්‍යයත් තුල තිබිය යුතු සුදුසුකම් ගැන ඔයා දැනගන්න ඕන. දැන් පටක රෝපණ මාධ්‍යයක් විදිහට බොහෝ විට පාවිච්චි කරන්න පුතේ මේ ඒගා කියන මාධ්‍ය. දැන් ඔයාලට මේ බෝතල් අස්සේ තියෙන ඔය නිකන් ලා දුඹුරු පාටද සුදු පාටද නේ? නිකන් සුදු පාට වගේ ඔය තියෙන්නේ. ඔන්න ඔය ඕක තමයි රෝපණ මාධ්‍ය කියලා කියන්නේ. මෙන්න මේ රෝපණ මාධ්‍යයේ සතු ලක්ෂණ ටික ගැන ඔයා දැනගන්න ඕන. බලමු මොනවද කියලා. රෝපණ මාධ්‍යයේ සුක්‍රෝස් ඛනිජ ලවණ විටමින් ඒ වගේම වර්ධක ද්‍රව්‍ය අඩංගු වෙන්න ඕන. රෝපණ මාධ්‍ය ජීවාණු හරණය කරලා තියෙන්න ඕන. ඒ කියන්නේ විස බීජ වලින් තොර සුදු ජීවීන්ගෙන් තොර වෙන්න ඕන. ඊළඟට මේ රෝපණ මාධ්‍ය උෂ්ණත්වය ආලෝක වගේ සාධක පාලනය කරන්න ඕන. ඊළඟට අපි බලමු මේ දර්ශීය පුෂ්පයක ප්‍රධාන කොටස් සම්බන්ධව දර්ශීය පුෂ්පයක ප්‍රධාන කොටස් හතරක් තියෙනවා පුතේ. මණිය මුකුටය පූමාංගය ජායාංගය අපි මණියට මණිපත්‍ර කියලා කියනවා මුකුටයට දලපත්‍ර කියලා කියනවා දැන් මුකුටය කියලා කියන්නේ ඔයා දන්න මේ මල් පෙති කියන එකනේ එතකොට මණිය කියලා කියන්නේ ලපටි අවස්ථාවේ පුෂ්පේ කොටස් ආරක්ෂා කරන කොටසනේ මණිය කියලා කියන්නේ පූමාංගය කියලා කියන්නේ මොකද්ද ශාකයක තියෙන පිරිමි කොටස ජායාංගය කියන්නේ මොකද්ද ශාකයක තියෙන ගැහණු කොටස දැන් පූමාංගයට අයිති කොටස් මොනවාද පුතේ පූමාංගයට තියෙන්නේ පරාග දානියකුයි සූත්‍රිකාවයි ජායංගයේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා ඒ තමයි කලංකයේ කීලේ සහ ඩිම්බකෝෂේ ඊළඟට පුංහා ජායා යන කොටස් දෙකම ඇති පුෂ්ප ද්විලිංගික පුෂ්ප දැන් මේ වද පුෂ්පය ගැන ඔයා හිතන්නකො පුතේ මේකේ පිරිමි කොටසයි ගැහැණු කොටසයි දෙකම තියෙනවා ඉතින් මේ වගේ පුෂ්ප වලට අපි කියන්නේ ද්විලිංගික පුෂ්ප කියලා ඊළඟට පුංහා ජායා යන කොටස් දෙකෙන් එක් කොටසක් පමණක් ඇති පුෂ්ප ඒක ලිංගික පුෂ්ප වශයෙන් අපි හඳුන්වනවා ඔයා මේ ඉරිඟු ගැන පොඩ්ඩක් හිතන්නකෝ දැන් ඉරිඟු ශාකයේ මල් මේ ඉහළ එක මලක් පිපෙනවා ඒ වගේම පහළ
තව මලක් පිපෙනවා. මේ ඉහළ පිපෙන මල පුතේ පූමාංගී පුෂ්ප. පහළ පිපෙන මල් තමයි ජායාංගී පුෂ්ප. එතකොට අන්න බලන්න මල් දෙකක් තියෙනවා. නේ පූමාංගී මල වෙනම තියෙනවා ජායාංගී මල වෙනම තියෙනවා. ඒවට අපි කියනවා ඒකලිංගික පුෂ්ප කියලා. ඊළඟට එකම ශාකේ එකම ගහේ පූමාංගී පුෂ්පයි ජායාංගී පුෂ්පයි දෙකම හැදෙනවා නම් වෙන වෙනම අපි කියනවා ඒකට ඒක ගෘහී ශාක කියලා. ඒක ගෘහී කියන්නේ එක gedara වගේ නේ. දැන් මේකට හොඳ උදාහරණයක් තමයි මේ පොල් ශාකේ අපිට ගන්න පුළුවන්. ඒ වගේ මෙතන තියෙන ඉරිඟු ශාකේ අපිට ගන්න පුළුවන්. මල් දෙකක් හැදෙනවා වෙන වෙනම එකම ගහේ. මේවට අපි කියනවා ඒක ගෘහී ශාක කියලා. ඊළඟට ශාක දෙකක වෙන වෙනම පූමාංගී පුෂ්පයි ජායාංගී පුෂ්පයි හට ගන්නවා නම් අපි කියනවා ඒකට දීගෘහී ශාක කියලා. උදාහරණය තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ පැපොල්නේ පුතේ. දැන් පැපොල් වල මේ දකුණු අත පැත්තේ තියෙනවා මල් පිපිලා මල් විතරයි ඒ ගහේ පිපෙන්නේ, ගෙඩි හැදෙන්නේ නැහැ. එහෙනම් මල් විතරක් පිපෙන ගස් වලට අපි කියන්නේ ඒ පුෂ්ප වලට අපි කියන්නේ පූමාංගී පුෂ්ප කියලා. ඒතකොට වම් පැත්තේ තියෙනවා ගෙඩි හැදෙන ගහක්. ඒකේ මලත් ඔයාට දක්වලා තියෙනවා මම. ඒතකොට ඒ තියෙන්නේ පුතේ ජායාංගී පුෂ්ප පිපෙන ගහක්. ඒතකොට අන්න බලන්න ජායාංගී පුෂ්ප පිපෙන ගහ වෙනමත් පූමාංගී පුෂ්ප පිපෙන ගහ වෙනමත් පවතිනවා. සමහර කට්ටිය ඔය පූමාංගී ගහ කපලා දානවා. ඒ කියන්නේ මල් පිපෙන මල් විතරයි පිපෙන්නේ, ගෙඩි හැදෙන්නේ නැහැ කියලා ඒ පූමාංගී ගහ කපලා දානවා. එතකොට ඒකෙන් ජායාංගී ගහට බලපෑමක් නැද්ද පුතේ? තියෙනවා. ජායාංගී ගහේ ගෙඩි හැදීම ටිකක් අඩු වෙන්න පුළුවන් මේ පූමාංගී ගහ නැති නිසා. ඊළඟට කතා කරමු පරාගණය කියන්නේ මොකද්ද කියලා. පරාගණය කියලා කියන්නේ පුෂ්පයක පරිණත පරාග. පුෂ්පයක කලංකයේ මත තැන්පත් වීමේ ක්‍රියාවලිය තමයි අපි හඳුන්වන්නේ පරාගණය වශයෙන්. ඊළඟ මේ පරාගණ්‍ය ආකාර දෙකක් තියෙනවා, ස්වපරාගණය සහ පරපරාගණය. ස්වපරාගණය කියලා කියන්නේ එකම මලේ පරාග කණිකා ඒ මලේම කලංකයේ මත තැන්පත් වීම. ඉතින් මේක සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි මේකට මල එච්චර කැමති නැහැ. ස්වපරාගණය සිද්ධ වෙන මල් තියෙනවා. හැබැයි මල මේ වැඩේට කැමති නැහැ. එහෙනම් ස්වපරාගණය වැළැක්වීම සඳහා උපක්‍රම එහෙම නැත්නම් අනුවර්තන කීපයක් තියෙනවා. ඒවා තමයි ඒකලිංගික පුෂ්ප දැරීම, ස්වවන්දිතාවය, යෝගාබාධකතාවය, බාහිරාවර්ති රේණු පිහිටීම, ඒ වගේම අසම පරිණතිය. මේ වගේ විස්තර වෙන්නේ මොනවාද කියන එක ඔයා හොයලා බලන්න. ඊළඟට මේ පුෂ්පයක සංසේචනයෙන් පස්සේ මොකද්ද වෙන්නේ? මොකද පුතේ සංසේචනය කියන්නේ? ඒක පොඩ්ඩක් මතක් කරලා ඉන්නම්. සංසේචනය කියලා කියන්නේ පරාග කණිකාවක තියෙන න්‍යෂ්ටිය පුෂ්පයේ තියෙන ඩිම්බ න්‍යෂ්ටියත් එක්ක එකතු වෙලා යුක්තාණු හදන එක තමයි සංසේචනය කියලා කියන්නේ. අන්න ඔය සංසේචනයෙන් පස්සේ මොකද්ද වෙන්නේ මලට කියන එක ඔයා දැනගන්න ඕන. ඩිම්බ බීජ බවට පත් වෙනවා. ඩිම්බ කෝෂය ඵලයේ බවට පත් වෙනවා. දැන් කොස් ගෙඩියක් ගැන ඔයා හිතන්නකෝ. කොස් ගෙඩියේ කොස් ඇට කියන්නේ ඉස්සර මලේ තියෙද්දි නම් ඩිම්බ. එතකොට කොස් ගෙඩියේ පිටත ඵලය කියලා අපි හඳුන්වන්නේ ඉස්සර මලේ තියෙද්දි, කොස් මලේ තියෙද්දි මොකද්ද? ඩිම්බ කෝෂය. ඊළඟට ඔයා කාලා තියෙනවද? ඔය සමහර මිදි වර්ග තියෙනවා, දොඩම් වර්ග තියෙනවා. ඒ වගේ මේ බීජ නැහැ නේ? බීජ නැහැ. එහෙනම් මෙන්න මේවට කියනවා බීජ රහිතව පළ හට ගන්නන එක අපි කියනවා පාතනෝ පලණය කියලා. ඒ කියන්නේ සංසේචනයක් නැහැ. සංසේචනයේ සිද්ධ වීමකින් තොරව පළ හට ගන්නනවා. ඕක අපි හඳුන්වනවා පාතනෝ පලණය කියලා. ඊළඟට පළහා බීජ ව්‍යාප්තිය මගින් ශාකයට ලැබෙන වාසි මොනවාද කියලා ඔයා දැනගන්න ඕන. දැන් සාමාන්‍යයෙන් ශාක කැමති තමන්ගේ ඊළඟ පරම්පරාව ඈතට යනවනම් තමන් ගාවම ඉන්න තුන් ඈතට යනවනම් කැමති. ඒක එහෙම කරන්ඩ ඒගොල්ලන් මේ පළහා බීජ ව්‍යාප්ත කරන්න ඕන. මේ ව්‍යාප්ත කිරීමෙන් ශාකයට හම්බෙන වාසි ටිකක් තියෙනවා. බලමු මේ මොනවාද කියලා. අත්‍යවශ්‍ය සාධක සඳහා ඇති තරංගය අවම කරන්න පුළුවන්. මව් ශාකයත් එක්ක අනිකුත් ශාක ඇති කරගන්නා තරංගය
අඩු කරගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟ නව වාසස්ථාන සොයාගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟ විවිධත්වය වැඩි කරන්න පුළුවන්. ඒ වගේම පරිබෝධකයන්ගෙන් හා රෝගකාරකයන්ගෙන් ආරක්ෂා වෙන්නත් පුළුවන් මේ විදියට පළහා බීජ ව්‍යාප්ති වුණාම. ඊළඟට මේ බීජ ප්‍රරෝහණය සඳහා අත්‍යවශ්‍ය සාධක මොනවාද කියලා ඔයා දැනගන්න ඕන. ඒ තමයි බීජ ජීව්‍යතාවය. බීජ පැලවෙන්න නම් බීජ ජීව්‍ය ගුණයෙන් යුක්ත වෙන්න ඕන. ඊළඟට ඔක්සිජන් අවශ්‍ය වෙනවා. ඒ වගේම ජලය, ඒ වගේම උෂ්ණත්වය අවශ්‍ය වෙනවා. ඊළඟට මේ සමහර බීජ තියෙනවා ප්‍රරෝහණය සඳහා අත්‍යවශ්‍ය සාධක දුන්නත් බීජේ පැලවෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ තත්ත්වය අපි හඳුන්වනවා බීජ සුප්තතාවය කියලා. මේ බීජ සුප්තතාවය කියන්නේ බලපාන සාධක කීපයක් තියෙනවා. පුතේ ඔයා මතක තියාගන්න හැම බීජයක්ම බීජ සුප්තතාවය පෙන්වන්නේ නැහැ. සමහර බීජ සුප්තතාවය පෙන්눔 කරනවා. ඒකට හේතු දෙකක් තියෙනවා. මේ බලන්න කලලේ පරණත නොවේ තිබීම. කලලේ පරණත වෙලා නැහැ. ඊළඟ එක තමයි ඔක්සිජන් හෝ ජලය සඳහා බීජාවරණ අපාරගම්‍ය වීම. මේ ඔක්සිජන් වලටයි ජලයටයි ඇතුළට බීජේ තුලට යන්න දෙන්නේ නැතුම් බීජාවරණය වළක්වනවා මේ දෙන්නව ඇතුළට ගන්න නැතුම්. ඉතින් මෙන්න මේ නිසාත් බීජ සුප්තතාවය ඇති වෙන්න පුළුවන්. ඊළඟට අපි මේ මානව ප්‍රජන්‍ය ගැන සාකච්ඡා කරමු. මිනිසා ලිංගික වශයෙන් පරණත වීම තමයි යෞනදාව වශයෙන් අපි හඳුන්වන්නේ. මේ යෞනදාවත් එක්ක පුතේ ද්විතීක ලිංගික ලක්ෂණ හට ගන්නවා. දැන් මේ වීඩියෝ එක බලන ගොඩක් දෙනෙක් යෞනදාවටපත් වෙලා ඉන්නවා කියන එක මම දන්නවා නේ. එහෙනම් ද්විතීක ලිංගික ලක්ෂණ මොනවාද කියන එකත් වෙන වෙනම, ඒ කියන්නේ ගැහණු සහ පිරිමින්ගේ ඔයා මතක තියා ගන්න ඕන වෙනවා. මේ පුරුෂයන්ගේ ද්විතීක ලිංගික ලක්ෂණ ඇති කරන හෝමෝනය තමයි ටෙස්ටොස්ටරෝන් කියන හෝමෝනේ. මේ පුරුෂයන්ගේ මේ කතා කරන මට පුරුෂ ලක්ෂණ ටික හම්බ වෙලා තියෙන්නේ ටෙස්ටොස්ටරෝන් කියන හෝමෝනය මගින්. ඒ වගේම මේක බලන අපේ දුවලා ද්විතීක ලිංගික ලක්ෂණ පහළ කරගෙන නම් ඉන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන් යෞවනත්වයට පත් වෙලා නම් ඉන්නේ. ඒගොල්ලන්ට මේ ලක්ෂණ ටික ලබා දුන්නේ ඊස්ට්‍රජන් සහ ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝන දෙක. එහෙනම් මතක තියාගන්න ගැහණු කට්ටියට ද්විතීක ලිංගික ලක්ෂණ ඇති කරන්න හෝමෝන දෙකක් තියෙනවා. පිරිමි කට්ටියට තියෙන හෝමෝන එකයි. හොඳයි. මේ පිරිමි කට්ටියගේ වෘෂණ කෝෂ වලින් තමයි ශුක්‍රාණු ජන්මය කරන්නේ. ශුක්‍රාණු ඇති කරගන්නේ ශුක්‍රාණු කියන ජන්මාණු ඇති කරගන්නේ වෘෂණ කෝෂ වලින්. ඉතින් වෘෂණ කෝෂ දේහෙන් බාහිරවයි තියෙන්නේ. දේහෙන් එළියේ තියෙන්නේ නේ. හැබැයි ඩිම්බ කෝෂ තියෙන්නේ දේහය තුල. ගැහණු කට්ටියගේ ඩිම්බ කෝෂ තියෙන්නේ දේහය තුල. දැන් මොකද්ද මේකට හේතුව? මේකට හේතුව තමයි පුතේ මේ වෘෂණ කෝෂ දේහය තුල තිබ්බොත් එහෙම අපිට ශුක්‍රාණු ටික හරියට හදාගන්න බැරි වෙනවා. මොකද දේහ උෂ්ණත්වය මේ සඳහා බලපානවා. දේහ උෂ්ණත්වයේ සේසංශක 37යි නේ. එතකොට 37ට වැඩිය අඩු උෂ්ණත්වයකදී තමයි ශුක්‍රාණු වඩා හොඳින් ජනනය වෙන්නේ. විශේෂයෙන් මේ පිරිමි දරුවා මතක තියාගන්න ඕන කාරණයක් තමයි මේ අපේ යට ඇඳුම් වඩා තදට, ඒ කියන්නේ උෂ්ණත්වය වැඩි වෙන විදිහට අපි අඳින්න හොඳ නැහැ. මොකද එහෙම වුණොත් ශුක්‍රාණු ජනනයට බාධාවක් වෙන්න පුළුවන්කම තියෙනවා. ඊළඟ කාරණේ තමයි මේ ශුක්‍රාණු తాවකාලිකව තැන්පත් කරන්නේ අපි උෂණය කියන කොටස තුල. ඔය උෂණ කෝෂයේ ඉහළින් පවතින මේ කොටස, මෙන්න මේ කොටස තමයි අපි ශුක්‍රාණු తాවකාලිකව තැන්පත් කරන්නේ. ඊළඟ පුරුෂ ප්‍රජනක පද්ධතිය ආශ්‍රිතව ප්‍රධාන ග්‍රන්ථි තුනක් තියෙනවා. ඒවා තමයි ශුක්‍ර ආශ්‍රයිකාව, පුරස්ත ග්‍රන්ථිය, ඒ වගේම කූපර් ග්‍රන්ථිය. මේ ග්‍රන්ථි වලින් ශුක්‍ර තරලයට අවශ්‍ය විවිධ දේවල් එකතු කරනවා. ඊළඟට මේ ගැහණු දරුවන්ගේ සිද්ධ වෙන ක්‍රියාවලියක් තමයි ආර්තව චක්‍රය. මේ ආර්තව චක්‍රය කියලා කියන්නේ මොකද්ද පුතේ? දින 28කට වරක් චක්‍රානුකූලව සිද්ධ වෙන ක්‍රියාවලියක්. මේ ආර්තව චක්‍රය ඩිම්බ කෝෂයේ තුල, ඒ වගේම ගර්භාෂයේ තුල සමාන්තරව සිද්ධ වෙන ක්‍රියාවලියක්. ඊළඟට සංසේචනය කියන්නේ මම ඉස්සෙල්ලත් සාකච්ඡා කරා. දැන් මානව සංසේචනය කියලා කියන්නේ පුතේ ඩිම්බ සෛලයේ හා ශුක්‍රාණු සෛලයේ න්‍යෂ්ටි ද්‍රව්‍ය එකතු වීම. සරලව අපි කිව්වොත් එහෙම
डिंबनियष्टियाय शुक्राणुनियष्टियाय एकतु वेला युक्तानुवक हदन एक तमाय संसेचनीय किया अपि हंदुन्वान्ने ඊළඟට අධිරෝපණය කියන්නේ මොකද්ද? අපි දන්නවා සංසේචනය සිද්ධ වෙන්නේ ඒ කියන්නේ ඩිම්බණ්‍ය අෂ්ටියයි ශුක්‍රාණ්‍ය අෂ්ටියයි එකතු වෙන්නේ පැලෝපිය නාලයේ තුලදී. ඊට පස්සේ මේ සංසේචනයෙන් අනතුරුව හැදෙන යුක්තාණුව තමන්ගේ සෛල ගන්න වැඩි කරගනිමින් ගර්භාෂයේ වෙතට පෙරලි පෙරලි එනවා. සාමාන්‍යයෙන් සංසේචනයෙන් පස්සේ දින 8ක් 9ක් වෙනකොට මෙන්න මේ සෛල ගොනුව තැම්පත් වෙනවා ගර්භාෂයේ තුල. මෙන්න මේක අපි හඳුන්වනවා අධිරෝපණය වෙනවා කියලා. ඊළඟට මේ භ්‍රූණයයි මවයි අතර සම්බන්ධතාවයේ ඇති කරලා දෙන්නේ පුතේ කලල බන්ධය හරහා. කලල බන්ධය කියන එකකින් තමයි භ්‍රූණයයි මවයි අතර සම්බන්ධතාවයේ ඇති කරලා තියෙන්නේ. ඒතුරු මේ කලල බන්ධය හරහා හුවමාරු වෙන දේවල් මොනවාද කියලා ඔයා දැනගන්න ඕන. එතකොට භ්‍රූණ රුධිරයේ සිට මාතෘ රුධිරයට යන්න පුළුවන් දෙයක් තමයි කාබන් ඩයොක්සයිඩ්. ඒ වගේම මවගෙන් එන්න පුළුවන් දේවල් තමයි, ඒ කියන්නේ භ්‍රූණයට මවගෙන් එන්න පුළුවන් දේවල් තමයි මොනවාද? පෝෂ්‍ය ද්‍රව්‍ය, ඔක්සිජන්, සමහර රෝගකාරක. සමහර රෝගකාරක එන්න පුළුවන් දරුවට මවගෙන් කලල බන්ධය හරහා. ඊළඟට මේ ලිංගාශ්‍රිත රෝග සම්බන්ධව ඔයා දැනගන්න ඕන ලිංගාශ්‍රිත රෝග කීපයක් තියෙනවා. ඒ තමයි ගොනෝරියා, සිපිලිස්, හර්පිස්, ඒ වගේම ඒඩ්ස් නේ. ඉතින් මේ රෝග වලට අදාළ වෙන සුත්‍ර ජීවි කාණ්ඩයත් ඔයා විශේෂයෙන් මතක තියාගන්න වෙනවා. අද වීඩියෝව මෙතනින් සමාප්ත කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න, යාළුවන්ටත් බලන්න අමතක කරන්න නැතුව මේ වීඩියෝ එක ෂෙයා කරන්න, තාම ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. අපි දාන වීඩියෝ ඉක්මනටම ඔයාට බලන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්න. ඔයාට ජය.